අපි අද ටිකක් මේ කරුණ ටික තේරුම් ගමු. අපි එතකොට ඊයේ දේශනාවේදී විස්තර කළා මේ පළවෙනි කොටස ගැන. ඒ තමයි දැන් බුදුරජාණන් වහන්සේ දැන් කොහොමද අපි තුල මේ අපේ ආධ්‍යාත්මය තුල ශුන්්‍යතාවය සකස් කරගන්න ආකාරය තමයි දැන් මේ විස්තර කරන්නේ. එතකොට මුලින්ම මෙතන භාග්‍යවතුන් වහන්සේ විස්තර කරන්නේ අපි තුල ආධ්‍යාත්මික ශුන්්‍යතාවය ආධ්‍යාත්මික හුදකලාව නිර්මාණය වෙන්නේ එතන පෙන්වන්නේ ආනන්ද මේ ආධ්‍යාත්මයේ තුලම සිත පිහිටවන්නේ තැම්පත් කරන්නේ එකඟ කරන්නේ සමාධිමත් කරන්නේ කොහොමද? මෙහිලා භික්ෂුව කාමයන්ගේ වෙන්ව අකුසලයේ ධර්මයන්ගෙන් වෙන්ව විතක්ක ਵਿਚාර සහිත ප්‍රීති සුඛ ප්‍රීති සැප ඇති පළවෙනි ධානයේ ලබාගෙන වාසය කරනවා. හරි. ඕක අපි ඊයේ දැන් කතා කරා පළවෙනි ධානය පිළිබඳ. ඒකේ අත්දැකීම මොන වගේද කියලා අපි ටිකක් ඊයේ මතක් කරා. ඒක උදාහරණයක් හැටියට මම මතක් කළේ දැන් පළවෙනි ධානයේදී වෙන්නේ අපේ නීවරණ ධර්ම පහ යට ගිහිල්ලා කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන නීවරණ ධර්ම පහ යට ගිහිල්ලා ඊට පස්සේ නීවරණ ධර්ම පහ යට ගිහිල්ලා අපේ කුසල ශක්ති ටිකක් මතුවෙන්න ගන්නවා. විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන මේ කුසල චෛතසික ටික. ඒක මම උදාහරණයක් හැටියට අපි ඊයේ අන්තිමට දේශනාවේ අන්තිමට මතක් කළේ කාරණේ තමයි දැන් අපි සමාජලාවට දැන් අපි කවදාකවත් හිතුවේ නෑනේ අපි වගේ සමහරට දඩබ්බර අපි කිව්වහම හැබැයි ඉතින් මම දන්නේ හැමෝම ගැන. ඉතින් මට කියන්න බෑනේ අපි කියන වචනේ පොදු වචනේ පාවිච්චි කරන්න බෑ. එහෙම හොඳ අයත් ඉන්න ඇති. ඒත් අපිට ජීවිතේ බැලුවාම තේරෙනවා දැන් අපි හිතුවේ නෑ කවදාක්වත් එහෙම අපිට මේ වගේ සමාධියක් මේ වගේ පැය ගණන් භාවනා කරන්න පුළුවන්කම මේ වගේ සමාධියක් ගන්න පුළුවන් කියලා හිතුවේ නෑ. මොකද ඒ තරම්ම අපේ තිබ්බ සමහර ගති නිකන් ඒක හිතුවක්කාරයි, දඩබ්බරයි, මරා ගන්නවා. ආයි ඉස්කෝලේ යන කාලේ මට තේරුණා මගේ ජීවිතේ පැත්තෙන් ගත්තත් මරා ගන්නවා, ගහ ගන්නවා. ඒතර කවදාකවත් එහෙම පැවිදි වීමක්වත් මේ වගේ තැනකට ඒමක්වත් මෙහෙම ජීවිතේ හුදකලාවකට දවසින් දවස මෙහෙම හුදකලා වීමක් අපි හිතුවේ නෑනේ. අපිට බොහෝ දෙනෙට ඉදෙන්නේ නැතුව ඇති. එහෙම ජීවිතයක් මට ගත කරන්න පුළුවන් වෙයි කියලාවත්. මේ වගේ දවසින් දවස හුදකලා වෙන අභ්‍යන්තරයේ දවසින් දවස නතර වෙන අපි හිතන් හිටියේ එහෙම අපිට ජීවත් වෙන්න බෑ. අපිට ජීවත් වෙන්න මිනිස්සු ඕනේ, එෆයාස් ඕනේ, බැඳීම් ඕනේ, මොකක් හරි දෙයක් නැතුව මට ඉන්න බෑ කියලා අපි හිතුවේ නෑනේ. එහෙම ආදරයක්වත් ජීවිතේ නැතුව හුදකලා වෙන්න පුළුවන් වෙයි කියලා හිතුව චරිත නෙමෙයි අපි. ඒත් අපිට දවසින් දවස දැන් තේරෙනවා එහෙම එකක් නෑ. අපිට දවසින් දවස හුදකලා වෙන්න පුළුවන්. දවසින් දවස අපිට භාවනා කරන්න පුළුවන්. මේ ඉරියව්වක් මාරු කරන්නේ නැතුව එක ඉරියව්වක ඉන්න පුළුවන් පැයක් දෙකක්. ඒතර අපි කවදාකවත් හිතුවේ නෑනේ මෙහෙම ශක්තියක් අපි තුල ඇති කියලා. අපි දඟලපු දැඟලිල්ලට අපේ තිබ්බ මරා ගන්න ගති, කහ ගන්න ගති, කාමයේ පිටිපස්සේ දුවන ගති. ඒ කියන්නේ අපි මේ අඟුලිමාල ඇතුලේ රහතන් වහන්සේ කෙනෙක් ඉන්නවා කියලා හිතුවේ නෑ. හැබැයි ඒක බුදුරජාණන් වහන්සේ දැක්කා. බුදුරජාණන් වහන්සේ දැක්කා ඒ මුළු සමාජයේම මිනිමරුවේ ගණ්ඩ දෙයක් නැහැ හදන්නම බෑ කියද්දී එතන ඉන්නව රහතන් වහන්සේ කෙනෙක්. ඉතින්ද කල්යාණ මිත්‍ර ආශ්‍රයය යන්න ඕනේ. කල්යාණ මිත්‍ර ආශ්‍රයය ගියාම සද්ධර්මයේ එතෙන්ට ගියාට පස්සේ අර මිනිමරු වගේ ඇතුලේ ඉන්න ඒ කරුණාවන්තය එනවා. අන්තිමට කොච්චර කරුණාවක් ආවද කියන්නේ අච්චර ද්වේෂයේ මිනිමරපු අඟුලිමාල
අන්තිමට මේ අර දරුවෙක් උපදින්න වේදනාවෙන් ඉන්න මාතාව දැකලා කරුණාවෙන් හිත උණු වෙන්න ගන්නවා. අහනවා ස්වාමීනි මේ කාන්තාව හරි දුකක් විඳිනවා අපිට බැරිද මෙයාට උපකාරයක් කරන්න? ඒතර බුදුරජාණන් වහන්සේ කියනවා නේ එහෙනම් ඉතින් අඟුලිමාල සත්‍යක්‍රියාවක් කරන්න. කියනවා මේ අරියානං ජාතෝ ඒ කියන්නේ මේ ආර්ය ජාති ඉපදුන තාපටම්ම මම කිසිම සත්වයේගේ දිවි තොර කරේ නැහැ. දිවි තොර කරන්න කියලා චේතනාවක් සිතේ පහළෝනේ නැහැ. ඒ සත්‍යානුභව බලයෙන් මේ සූපත් වේවා කියලා සත්‍යක්‍රියාවක් කළා. එතකොට බලන්න අපිට තේරෙනවා ඒක මේ ඒ කියන්නේ අච්චර නපුරු මිනිස්සෙගේ හිත ඇතුලේ තරම් මේ ශාසනයට ආව ගමන් තව කෙනෙක්ගේ දිවි තොරන්න කියලා චේතනාවක්වත් පහළ වෙන්නේ නැති මට්ටමටම කුසල ස්වභාවයක් තිබිලා තියෙනවා. ඒ වගේ කුසල ස්වභාවයක් ඇතුලේ තිබිලා තියෙනවා. අන්න එතකොට තමයි අපිට තේරෙන්නේ මෙන්න මේක තමයි බුදුහාමුදුරුවෝ මේ පෙන්නන්නේ අපි මේ කාමයේ ඔස්සේ දිව්වට කාමයේ පිටිපස්සේ අපි කාමාවචරයන් වගේ දිව්වට අපේ ඇතුලේ තියෙනවා මේ ඒකාග්‍ර හිතක්. අපේ ඇතුළාන්තේ තියෙනවා මේ ශුන්‍යතාව ස්වභාවයක්. අපේ ආධ්‍යාත්මයේ තියෙනවා ඒ නිවීමක්. දැන් අපි හිතන්නේ නැහැනේ කවදාකවත් මම වගේ කෙනෙක්ට මේ කියන බුදු වීමක් ඒ වගේ ශුන්‍යතා සමාපත්තියක් දකින්න පුළුවන් වෙයි කියලා. බුදුචානන්ස කියන්නේ මේක අපිට පුළුවන් කරන්න පුළුවන් දෙයක්. ඒක හරියට නිකන් මේ ඒකට ප්‍රධාන වෙන්නේ සිහිය. දැන් හොඳට කෙනෙක්ට සතිය තිබුණොත් හොත්තට බලන්න සිහිය වැඩුණොත් ඒ සිහියට පුළුවන් අපේ රාගසිත ආදරේ බවට පරිවර්තනය කරන්න. කාමයේ ආදරේ බවට පරිවර්තනය කරන්න පුළුවන්. දැන් කාමයේ ස්වභාවය තමයි එක මට දැන් කෙනෙක්ගේ හිතේ රාගය තියෙද්දි ඒ රාගයේ තියෙන කෙනෙක්ගේ ඇතුළාන්ත ස්වභාවයනේ එයාගේ කේන්ද්‍රය වෙන්නේ මම. මට එතකොට මේ රාගසිත ආවට පස්සේ මම අනිත් මනුස්සයව යූස් කරන්නනේ බලන්නේ. අනිත් මනුස්සයව මගේ සතුටට පාවිච්චි කරන්න. හැබැයි දැන් ඒ කාමයට ගත්ත එනර්ජි එකමනේ ආදරේ බවට පරිවර්තනය වෙන්නේ. හැබැයි බලන්න ඒ කාමයට ආපු එනර්ජි එකම කාමයට ආපු ශක්තියම ආදරේ බවට පරිවර්තනය වෙද්දී ප්‍රේමේ බවට පරිවර්තනය වෙද්දී ඊට සම්පූර්ණ වෙනස් වෙන්න ගන්නවා. කේන්ද්‍රයට යන්න ගන්නවා අනිත් කෙනා මම පරිධියට යන්න ගන්නවා වෘත්තයේ මම කෙලවරකට යනවා. මට සම්පූර්ණ වැදගත් වෙන්නේ අනිත් කෙනාගේ සන්තෝෂය විතරයි සතුට විතරයි එයාගේ නිදහස විතරයි. එතකොට ඒ ජීවිතේට කිසිම ඇඟිල්ලක් ගහන්නේ ඒ ජීවිතේට කිසිම ඇඟිල්ලක් ගහන්නේ කිසිම විදියට පාලනය කරන්න යන්නේ කිසිම විදියට මගේ සතුටට යූස් කරන්නේ නැහැ. මගේ සතුට වෙනුවෙන් අනිත් මිනිස්සයව පාවිච්චි කරන්නේ පුළුවන් තරම් හැම මිනිස්සෙක්ටම නිදහස දෙනවා. තේරෙනවා Tamanට තේරෙනවා Taman පුදුම විදියක මේ මිනිසුන්ව මේ තද්ද කරලා අල්ලගෙන ඉඳලා තියෙන රාග හිතින්දා. රාගය කිව්වහම එතන ගන්න එපා මේ ලිංගික හැසිරීම කියන එක. රාගය කියද්දී ඒකම නෙමෙයි. අර මිනිස්සුන්ව නිකන් අර දැන් බලන්නකෝ අර මේ මගේ ගෝලියෝ මෙහි යන්න බෑ වෙන බණ අහන්න බෑ වෙන වැඩ කරන්න බෑ කියලා අර ඒ පැවිදි කරත් අල්ලන ඇල්ලෙල්ලක් තියෙන්නේ. අහනවා නම් මගේ දේශනාව විතරයි අහන්න. කරනවා නම් මං කියන එක විතරයි කරන්න. වෙන තැනකට යන්න බෑ වෙන ගුරුවරයෙක්ගේ බණක් අහන්න බෑ. ඒ බලන්නේ අර එයා ගුරුවරයෙක් වුණොත් මිනිස්සු හරිම පීඩාවක ඉන්නේ ශිෂ්‍යෝ ටික. මොකද ඒ ශිෂ්‍යෝ හරි එයා ඒ මනුස්සයා කසාද බැඳනනම් ගැහණි මාර පීඩනයක ඉන්නේ. මහානෙලා ගෝලයක් ඇදුවොත් ගෝලියෝ ටික ඉන්නේ පුදුම හිරවිල්ලක. මොකද මිරිකනව අල්ලලා. වෙන කෙනෙක් දිහා බලනවට කැමති නැහැ, විවෘත වෙනවට කැමති නැහැ. නිදහසේ ඉන්නවා බලන්න බෑ ඇතුළට. අන්න එක තමයි අර මොකද අර මේ මිනිස්සයා කොහොම හරි බලන්නේ අර වහල්ලු ටිකක් නිර්මාණය කරගන්න
යා කියන එකත් එක්කම එකඟ වෙන ඒකම කරන නිකන් අපි කියන්නේ වහල් සේවයක් වගේ නිකන් හරියට. يعني ප්‍රේමයක් එතන නැහැ. ආදරයක් නැහැ. කේන්ද්‍රේ මම අනිත් මිනිස්සු පරිදියට දාලා අනිත් මිනිස්සු යූස් කරන මට්ටමට එනවා. එතකොට දැන් අපේ අභ්‍යන්තරය ආදරේ බවට පරිවර්තනය වෙද්දී ඒ ශක්තිය වෙනස් හැඩයකට යන්න පටන් ගන්නවා. සම්පූර්ණ අනිත් කෙනාගේ නිදහස තමයි වැදගත් වෙන්නේ. අනිත් කෙනාගේ සැනසීල්ල තමයි වැදගත් වෙන්නේ. එතකොට එයා කිසිම වෙලාවක තමන් ළඟ කවුරුවක් තියාගන්න උත්සාහ කරන්නේ. තමාව වසඟේ තියාගන්න කිසිම උත්සාහයක් කරන්නේ. එතකොට එයා එක්ක ජීවත් වෙද්දී අපිට දැනෙනවා එතන පුදුම ප්‍රේමයක් තියෙනවා, පුදුම කරුණාවක් තියෙනවා. මොකද එහෙම මිනිස්සෙක් තලන්නේ, පෙලන්නේ, පීඩණයටපත් කරන්නේ, වෙහෙසටපත් කරන්නේ නැහැ. කිසිම වෙලාවක රහසිගත සම්බන්ධයක් තියාගන්නේ නැහැ යා. يعني කිසිම ප්‍රයිවට් සම්බන්ධයක් මොකද පෞද්ගලික සම්බන්ධයක් රහසිගත සම්බන්ධයක් පවත්වන්නේම අනිත් කෙනාව යූස් කරන්න ඕන හින්දානේ. ඒකයි අපි කියන්නේ මේ ආධ්‍යාත්මික ජීවිතයේදී කිසිම ප්‍රයිවට් එෆෙයාර් තියාගන්න එපා, පෞද්ගලික සම්බන්ධ තියාගන්න එපා. මොකද එතකොට ඔබ අනිත් මනුෂ්‍යව මේ සූරා කණ්ඩ පටන් ගන්නවා. අනිත් මනුස්සයව යූස් කරන්න පටන් ගන්නවා. ඒකටමයි ප්‍රයිවට් සම්බන්ධ හදාගන්නේ. ඒකටමයි පෞද්ගලික සම්බන්ධතාවයක් ඇති කරගන්නේ. හැබැයි අපි ආධ්‍යාත්මික ගමනක් යන අපිට එහෙම පෞද්ගලික සම්බන්ධයක් නැහැ. අපි හරි විවෘතයි. අපිට හංගන්න දෙයක්වත් නැහැ. අමුතුවෙන් එහෙම මේ මට මගේ ලෝකෙට කවුරුත් අවශ්‍යතාවයක් නැහැ. මගේ එකම කැමැත්ත මේ හැම කෙනෙක්ම නිදහසේ ඉන්නවා දකින්න, නිදහසේ සැරිසරනවා දකින්න. එතකොට බලන්න අර රාග බන්ධනය ප්‍රේමයක් බවට පත් වුණාට පස්සේ එතන තියෙන්නේ නිදහස. එතන තියෙන්නේ අනිත් මනුස්සයාට කියන්නේ තමන් හුදකලාව. කියන්නේ හරි කියන්නේ සැබෑ ආදරවන්තයෙක් ඉන්නේ ගැඹුරු හුදකලාවක. එයා ඉන්නේ විවේකයක. එතකොට හැබැයි දැන් මෙතන නිදහස් කියන්න බෑ. මේක ආධ්‍යාත්මිකයි නම් කියන්න බෑ. ඒකට හේතුව තමයි තාම පුද්ගලයා ඉන්නවානේ පරිදියට ගිහිල්ලා. කේන්ද්‍රයේ ඉන්නවා තමන් ප්‍රේම කරන කෙනා. හැබැයි මං එයාගේ ජීවිතේට ලං වෙන්නේ නැහැ, ජීවිතේට ඇඟිලි ගහන්නේ. ඒ මිනිස්යාගේ නිදහස ගැන විතරයි හිතන්නේ. නිදහස කියලා වුණත් මේ මට ඕන නිදහස් කියන්නේ මම හිතන නිදහසේ එයා ඉන්න ඕනේ. දැන් අපි හිතනනේ ඔයා මෙහෙම නිදහස මං ඔයාට ඇඟිලි ගහන්නේ නැහැ. ඔයා මෙහෙම හිටියොත් ඒක පවා ඒ මට ඕන විදිහට එයා නිදහසේ හිටියත් ඉන්න ඕනේ. මම කියන නිදහසේ එයා මං කියන විදිහට නිදහසේ ඉන්න ඕනේ. ඒක පවා අර මිනිස්යාගේ ජීවිතේට ඇඟිලි ගහෙල්ලක් නේ. එතකොට දැන් ඒ ආධ්‍යාත්මිකත්වයේ කෙනෙක් ලෞකික වුණත් ප්‍රේමයට එද්දී අර පුද්ගලික වශයෙන් බැඳීම නැතුව නෙමෙයි තියෙනවා. හැබැයි කිසිම විදිහක ඒ මනුස්සයා යූස් කරන්නේ හරි පූජනීය වස්තුවක්. කියන්නේ හරි ගෞරවාන්විත විදිහට, හරි පූජනීය විදිහට ඇසුරක් තියෙන. අපි කියන හරි ගෞරවාන්විත ඇසුරක්. හරි පූජනීය ආශ්‍රයක්. එතකොට දැන් මේ ඇසුරෙන් ආධ්‍යාත්මිකත්වයට එද්දී ආධ්‍යාත්මික ප්‍රේමය කියන එක ඔය කියන්නේ එහෙම දෙයක් නෙවෙයි ඒක. අන්න ඒක තමයි මේ සූත්‍රයෙන් අපිට දැන් මේ සූත්‍රයේ මේ වගේ දෙයකට ලං වෙද්දී අපිට තේරෙන කාරණේ තමයි දැන් ආධ්‍යාත්මික කෙනෙක් එයා හැම වෙලෙම එයාගේ ස්වභාවය තමයි එයා එහෙම පුද්ගලයෙක් විශේෂ කරන්නේ. එයා සමග හුදකලා වෙනවා. එයා සමග තනි වෙනවා. එයාත් එක්ක ඒකාත්මික වෙනවා. එයාත් එක්ක ඒකාත්මික වීම හරහා
ඇති වෙන ප්‍රේමය, සතුට, ප්‍රීතිය පඨම ධ්‍යාන එක නිරාමිසයි. මොකද ඒක කිසිම බාහිර කෙනෙක් හරහා ආපු එකක් නෙමෙයි. බාහිර හේතුවක් මත ඇතිවෙච්ච ආදරයක් නෙමෙයි. මමත් සමග හිස්වීම හරහාම මා සමග තනිවීම හරහාම මතුවෙච්ච ප්‍රීතියක්. අපි කියන්නේ පඨම ධානයේ තියෙන්නේ ඒ වගේ කාරණයක්. දැන් උදාහරණයක් විදිහට මම මේක කියන්න. දැන් මේ විදිහට දැන් අපි එක මං අර චුල්ල ශුන්්‍යත සූත්‍රේනොත් කරුණක් අරගෙන මහා ශුන්්‍යත සූත්‍රයේ අද තියෙන එකට සම්බන්ධ කරමු අපි. ඒක දැන් මීට ඉස්සෙල්ලා දැන් ওই මහා ශුන්්‍යත සූත්‍රයේට ඉස්සෙල්ලා තියෙනවානේ චුල්ල ශුන්්‍යත සූත්‍රය. ඒකේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා ඒකෙදි භාග්‍යතුන් වහන්සේ කියනවා කවුරු හරි කෙනෙක් ගෙවල් දොරවල් හරක බාන ගිහි ජීවිතේ අතහැරලා ඒ ධනය හම්බ කරපු එක රැකී ආරක්ෂා කරපු එක අර නිකන් ඒ බැඳීම් ටිකේ බැඳීම් නඩත්තු කර කර හිටපු ජීවිතය අතහැරලා එයා එනවා කල්යාණ මිත්‍රෝ ඉන්න විවේක සේනාසනයකට. එතකොට අපි අර ඒක ඊයේත් අර මං කිව්වා දැන් ඒකට ඇවිල්ලා තමන් තැන් නිර්මාණය කරන්න යන්න හදිස්සි වෙන්න එපා. එතකොට තමන්ගේ හිතත් නිවා ගන්න නැතුව තැන් නිර්මාණය කරන්න කියලා මම හරියටම හරියන භාවන ලෝකේ තියෙන භාවනා මධ්‍යස්ථානයක් හදන්නම් කිසිම ප්‍රශ්න නැති කියලා අන්තිමට තමන්ට භාවනා කරන්නවත් ප්‍රැක්ටිස් කරගන්න වෙන්නේ ඒකම කඹර වයසට යන්න වෙන්නේ. ඉතින් අපි කලබල වෙන්නේ මේ අපේ හිත හරියට නිවිලත් නැතුව ස්ථාන හදන එක නරක දෙයක් නෙවෙයි. භාවනා කරන්න ඉන්න අයට ඒ පහසුකම් හදලා දෙන එක නරක දෙයක් නෙමෙයි. හැබැයි අපිට හදිස්සියක් ඇති වෙනවා මේ අපේ සුදුසුකමුත් නැතුව අපිත් භාවනා කරලා තාම අපි යම් පරිණත වෙලත් නැතුව අපි එකපාරට ස්ථාන නිර්මාණය කරන වගේ වැඩ පටන් ගත්තොත් එහෙම අන්තිමට අපේ ඔළුව කම්මලක් බවට පත් වෙනවා. අයි අපිට අපේ හිතවත් තාම නිවිලනේ අපි හැබැයි අර නිකන් එකපාරට අර මුනිවරු වගේ වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඉස්සෙල්ලාම හොඳම දේ තමයි ස්ථාන නිර්මාණ කරන එක පැත්තක තියලා තමන් යනවා ඒ වගේ කල්යාණ මිත්‍රයෝ ඉන්නේ හුදකලා පරිසරයකට. හුදකලා පරිසරයකට ගිහිල්ලා ඒතකොට බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා දැන් මේ විදිහට ගෙවල් දොරවල් අතහැරලා හුදකලා පරිසරයකට ආවට දැන් කාමයේ අතහැරියානේ. කාමයේ අතහැරියට හැබැයි යාට තේන වෙනදට වඩා කාම සංඥා වැඩි වෙන්න ගන්නවා. ඒ කියන්නේ කාම සංඥා කියන්නේ මතක් වෙනව වැඩි. එන්නේ මතක් වෙනව වැඩි වෙන්න පටන් ගන්නවා. සිහි වෙනව වැඩි වෙන්න ගන්නවා. අර ඒ කාමයේ අතහැරියට කාම සංඥා වද දෙන ගතියක් එනවා. ඒ කියන්නේ මතක ඒ අතහැරපු ලෝකේ අම්මව මතක් වෙන්න ගන්නවා. ස්වාම පුරුෂයා බිරිඳ ගෙදර ඒ සිද්ධි මේවා නිකන් ගොජ දෑම සමහර අයට වෙන්න පටන් ගන්නවා. එතකොට බුදුජානන් වහන්සේ විස්තර කරනවා ඒකින්ද මහණෙනි ඒ වගේ කෙනෙක් චුල්ල ශුන්්‍යත සූත්‍රය කියන්නේ එයා පඨවි සංඥාවට හිත දාන්න. අපි කියන්නේ ඒ කියන්නේ සම්පූර්ණ තමන්ගේ ඉරියව්වට හිත දාගෙන ඉන්න තමන් භාවනා කමටහනක් වඩන්න. තමන් භාවනා කර්මස්ථානයක් වඩන්න. මොකද කමටහනක් වැඩි වෙන්නේ නැත්තම් ඔය කාම සංඥාවල් වැඩි වෙලා එකපාරට තමන් ආයේ ඇදෙනවා අර පරණ ජීවිතේට. ඒකයි කියන්නේ මේ ඇතුළත ශුන්්‍යතාවයක් නිර්මාණය කරගන්න ඕනේ. ඇතුළත හුදකලාවක් නිර්මාණය කරගන්න ඕනේ. ඇතුළත පළවෙනි ධානයක් උපදව ගන්න ඕනේ. නැත්තම් ඇත්තට ඒ කියන්නේ දැන් මෙහෙම ජීවිතයක් ගත කරද්දී හිතන්නකෝ දැන් පළවෙනි ධානයක්වත් මේ ඉන්න අයට නැතිනම් අන්තිමට ගිහි ජීවිතේ සැපත් නැහැ. අන්තිමට මෙහෙකට ආවට මේකේ තියෙන නිරාමිස් දෙකින් එකක්වත් නැහැ. නිකන් ගිරේකට අහුවෙච්ච පුවක් ගෙඩියක් වගේ. ගිරේකට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ අන්තිමට ගිහි ජීවිතේ තිබ්බ සතුටක් නැහැ. ඒ රවුමක් ගහලා ආතල් එකක් ගන්න හිටපු එක කාලා බීලා. අන්තිමට මේකේ පටමද්ද අඩව ගානේ ඒ නිරාමිස් ඒ දෙකින් එකකවත් නැති වෙලා කියන්නේ අන්තිමට ඒ පැවිද්දෝ පුදුම දුකක් විඳිනවා. ඇයි දෙකින් එකක්වත් නැහැ අන්තිමට. ඒකත් නෑ මේකත් නෑ. අන්තිමට හොරෙන් මැච් එක ගහ ඉන්න ගිහලා ඒකත් කොයිලේ අහුවෙලා ප්‍රශ්න විද්දන්නේ. ඒ නිදහසේ කාමයේ විඳින්න බෑනේ. දැන් හොරෙන් කරන එකක් කරගන්න වෙන්නේ. එයාගේ මේ නිරාමිස පැත්තට එයා බැස්සේ නැත්තම් එයා කොහොමත් හොරෙන් ඩබල් මේ ගේම් එකක් යටින් යනවා. ඉතින් එහෙම නැතුව මේ හිතක හිතක් ඒව ඉන්නේ නෑ.
සිතක් ඒ එක පැත්තකට එහෙනම් එයා මේ හුදකලාව විමුක්තියට හරවලා තියන්න ඕනේ. හැරුවේ නැත්තම් නොබෝ වෙලාවකින් ටික වෙලාවකින් අහපව අර සිතවිලි වලට යට වෙනවා. අන්න එකයි කියන්නේ බුදුරජාණන් වහන්සේ මේකට ආවට පස්සේ එයා මේ වගේ පටවි සංඥාවකට හිත දාන්න ඕනේ. ඒ කියන්නේ භාවනා කමටහනක් වඩන්න ඕනේ යා. වැඩුවේ නැත්තම් සම්පූර්ණ ආයෙත් පටන් ගන්නව අර නිකන් gedara හිටපු කාලේ කරපු වැඩ තමයි ආයෙ කරන්නේ. يعني නම වෙනස් කළා පැවිදි වෙලා ඉතින් ඒ අර තමන් අර බිසි වුණා නම් මේකෙත් අනවශ්‍ය බිසි එකක් වෙනවා. gedara ඉන්න කාලේ හැදුවේ ගෙවල් හැදුවා නම් මේකෙත් බිල්ඩින් හදලා විතරක් ඉන්න පටන් ගන්නවා. ඒ අර ඒ ඉතින් යාර වෙන එක තේරෙන්නේ නැහැ නේ ඉතින් යාට. අර ටිකම මේකේ කරන්න පටන් ගන්නවා. අර ටිකම මේ ජීවිතය ඇතුලේ කර කර ඉන්න පටන් ගන්නවා. ඒ යාට මොකද යාට එහෙම අවශ්‍යතාවයක් නැහැ. විවේකයෙන් හටගත්ත ප්‍රීති සුඛයක් ගැන, පඨම ධානයක් ගැන, විමුක්තියක් ගැන එහෙම අදහසක් නැහැ. අර ටික ආයේ නම වෙනස් කරලා ඒ ටිකම කර කර නිකන් කාලෙ ගෙවනවා. ඒ මොකද මේ මිනිස්සයාට පව් ඉතින් සෝරි කියලා හිතනවා. අරකට නෑ මේකේකුත් නෑ. දෙකෙන් එකකවත් නැතිව දුක් විඳිනවා අන්තිමට. අන්න එතකොට ඒකයි කියන්නේ බුදුරජාණන් වහන්සේ මේක හොඳයි. හැබැයි මේකට ඇවිල්ලා මේක කරන්න, මේක වඩන්න. ඉතින් ඒක නෙමෙයි මේ දැන් අපි පැවිදිුණු ශාස්ත්‍රඥ වහන්සේ අපිට කියලා තියෙන්නේ ඒකනේ. මේ පඨම ධානයේටවත් යන්න අවමවත් පඨම ධානයේ ශුන්‍යතාවයක්වත් නැතිනම් මේ මිනිස්සු කොහොම මේ හිත ඉන්නවද කියලා හිත ඒකට වෙනම තෑග්ගක් දෙනවනේ මේක ඉන්නවට. එහෙම එකක්වත් නැතුව. එහෙම නිවිල්ලක්වත් අස්සේ නැතුව. රැඳෙනවට මේක වෙනම මොකක් හරි එකක් දෙන්න ඕනේ කොහොම ඉන්නවද කියලා හිතා ගන්න බෑ. ඉතින් කොහොම හරි ඊට පස්සේ බුදුහාර කියන්නේ මේ පටවි සංඥාවකට හිත දාන්න. ඔක තමයි ඔය පැටර්න් එක හරහා තමයි මේ චුල්ලසුඤ්ඤත සූත්‍රයේ විස්තරය කරන්නේ. දැන් ඔක එතකොට දැන් අපි තුමු දැන් අපි මේ වගේ තැනකට ඇවිල්ලා දැන් අපි ඔන්න කමඨහ කර්මස්ථානයක් අරගෙන දැන් කමඨහන වඩාගෙන වර්ධනය කරගෙන ප්‍රැක්ටිස් කරන් යනවා. ඒ ප්‍රැක්ටිස් කරන් යද්දි ඒත් පළවෙනි දවස් දෙක තුන යනකම් මේක හරියන වැඩක් නෙමෙයි. මොකද අර කාමයට දුවපු හිතාගෙන තියෙන්නේ මේක ඇවිල්ලා වාඩි වෙච්ච ගමන් එහෙන් කැක්කුමයි මෙහෙන් කැක්කුමයි රිදෙනවා. ඉලයට කැඩෙන්න ඉලයට වේදනයි. ඒ කියන්නේ හරි අමාරුයි ඒක. එහෙන් කකුල් රිදෙනවා මෙහෙන් කකුල් මාරු කරනවා ආයි විනාඩි 10කින් ආයි කකුල් මාරු කරනවා. එහෙන් මෙහෙන් එනවා. එක පැත්තකින් නිදිමතක් එනවා කොහෙන් ආව එකද කියලා හිතා ගන්න බැරි මට්ටමට කොහේ තිබ්බ නිදිමතක්ද කියලා හිතා ගන්න බැරි මට්ටමටම නිදිමත එනවා. එක පැත්තකින් දැන් ඵලයන් කියනවා. ඒ කියන්නේ ඒ තරම්ම අර එක පාට හුදකලාවට ඇවිල්ලා දැම්මට මේ කෙලෙස් හිත ආස නැහැ මේකේ රැඳෙන්න. ඒ කෙලෙස් හිත ඒකේ ඉන්න ආස නැහැ. ඉතින් එතකොට දැන් මේ මිනිස්සයාට හිතා ගන්න බෑ දැන් මොකද්ද කරන්න කියලා. බෙර ගාලා අඬ බෙර ගාලා ඔන්න මම යනවා කියලා ආවා. ඇවිල්ලා මෙන්න ඇඟ රිදෙනවා අමාරුයි. ඊට පස්සේ සමහර කට්ටිය හිමීහිට යනවා ආපහු ගෙදර. එතකොට යාළුවෝ නම් කියනවා ඉතින් ඕකනේ අපි කිව්වේ උඹට ඔය ලොකු වැඩ කරන්න යන්න එපා කියලා. මේ උඹ අපිත් එක්ක මේ බෝක්කු හිටපු එක. අපිත් එක්ක මේ Facebook එකේ මේ chat කර හිටපුවා. උඹ මේ ලොකු ටෝස් දීලා ගියා. ඔන්න ඕකයි අපි කිව්වේ. ඔන්න ඕක තමයි අපි කිව්වේ බැරි වැඩ නොකරන් අඹරෝ කියලා. බැරි වැඩ නොකරන් අඹරෝ කියලා ඕක තමයි අපි කිව්වේ. අපි දැනන් හිටියා උඹ ඔය ගියපු බයින් එනවා කියලා. ඔය ටෝක්ස් දීලා ගියාට ඒව පුළුවන් ද බං? මේක කණ්ඩත් නැතුව ඕන දේ රැයට කණ්ඩත් නැතුව හරියකට. අරකත් නැතුව කාමෙත් නැතුව චැටුත් නැතුව ෆෝනුත් නැතුව. ෆෝන් එක දුන්නා නම් ටිකක් හරි ඉන්න සමහර අය. ඒකත් දුන්න ගත්තට පස්සේ එතකොට අර එන්න ෆෝන් එකත් අයින් කළා දැම්මට පස්සේ හුදකලාව හොඳට දැනෙනවා ඇතුළට. ඉතින් එතකොට හැබැයි අපි හිතමු ඇත්තටම එයා මොකක් හරි පිනකට ඇඟ රිදුනත් අම්මර නිදිමතක් ආවත් ඒත් එයා මොකක්දෝ එකකට මේක කරගෙන යනවා කියලා කියමුකෝ අපි. දැන් දිගටම කලබලයක් නැහැ. හැබැයි මෙලෝ වැඩක් ගණ්ඩ දෙයක් නැහැ. ඒ තරම්ම ඊට පිස්සු ඇටලා තියෙන්නේ. තරම්ම ඇඟත් නිකන් තනිකර කුඩු කරලා වගේ ඇඟ හැම පැත්තම රිදෙනවා. මෙලෝ රහක් නැහැ නිදිහන්නවත් ඔය ඔක්කොම අංජබජල් ගොඩ අස්සේ ඒත් මේ මනුස්සයා මොකද්දෝ ශ්‍රද්ධාවකට ඇවිල්ලා වාඩි වෙනවා කියමුකෝ.
බයිනාරි හරි කමන්නේ. අද අර ලොක්කා ඇවිල්ලා මටත් කියනවා මේ බැලු ගෙදර යන්න හිතනවලු මොකද මේ හාමුදුරු කෙනෙක් ඇවිල්ලා නැගිටින්නේ නැහැ කියලා කුණු හarpෙන් බැනවලු. අපි කවදාද හාමුදුරු කුණු හarpෙන් බැනුම් ගහුවේ කියලා. ඉතින් යන්නමයිලු හිතෙන්නේ. ඉතින් ඒ මං කමන්නේ නැහැ. කුණු හarpයක් හරි ආගෙන මේක කරගමු අපි. දැන් ඒ කාලෙත් උඹයි මයි මහාන වෙන්න ගිහිල්ලා උඹ මහාන උනේ නැහැ ගෙදර හිටියා. දැන් උඹ ආයෙ පාරක් යන්නනේ යන්නේ. ගෝ කොහොම හරි කයව බැනුමක් හරි අහගෙන මං කිව්වේ බැනුමක් හරි අහන් කරගෙන යම් මේක සෙට් වෙනවානේ. මේ භාවනාව සෙට් වුණාම මේක එක වැදුනට පස්සේ ඒක හරි ආයේ. ඒක වදිනකන් ටිකක් ඔක සෙට් වෙනකන් අර එහෙම බැනුනුත් වෙනවා මේන් අරවත් වෙනවා. මේන් අර මේ භාවනා ඇඟත් කඩලා දාලා වගේ මෙහෙන් කියන්නේ දේශනා මොකද්ද කියලා තේරෙන්නේ නැහැ. මොකක් ඒ කියනවද කියලා තේරෙන්නේ එක පැත්තක. මේ ඔක්කොම ජනමාසාසේ කවුරු හරි මොන හරි කිව්වම ගෙදර යන්න හිතෙනවා. ඒ ඇස්සේ මේ කවුරු හරි අර මොකක් හරි කියලා කෑ ගැහුවාම අර එතකොට යන්නමයි හිතෙන්නේ. මොනම හම්බුලක්ද මේක මෙවහා මං ඉන්නවද මේක ඇතුලේ කියලා. ඒක තමයි ඇති මං කියන ඔය ඔක්කොම ප්‍රශ්න අස්සේ ඔය ඇඟේ වේදනාවයි හිතේ අවුලයි භාවනා කරන්න ගියාට සිසු වගේ ඔලුවක් තියෙන අස්සේ මොකක් හරි හිතමු අර වගේ පිනකට මොකද්ද මන්ද නිහතමානීකමකට හරි අවශ්‍ය නිකන් හිටියා කියලා කලබල නැහැ. ඔය හරියන්නේත් නැහැ ලොකු දෙයක්. හරියන්නේත් නැහැ. ඒත් අර කරගෙන යනවා. ඉතින් අර ටයිම් ටේබල් එකට ඇවිල්ලා එහෙම නිකන් අර මේ ප්‍රතිඵල නැති වුණත් දාන ඉෆෙක්ට් දැන් මුල් කාලේදී එහෙම දාන ඉෆෙක්ට් එකේ ප්‍රමාණයකට ප්‍රතිඵල එන්නේ නැහැ. අමාරුකම් තමයි එන්නේ. ඒකයි දැන් ලෞකික මාර්ගයකට වඩා ආධ්‍යාත්මික මාර්ගයේ මුල දුෂ්කර බව වැඩි. මොකද අවුරුදු ගාණක් කාමයට හුරු වෙච්ච හිතක් නේ තියෙන. ඉතින් මං අර ලොක්කට කිව්වෙත් දැන් ඉදහංගෝ තවත් ඔබ ගිහිල්ලා ගෙදර ගිහිල්ලා නාක වෙලා આવොත් ඉතුරු ටික තව කරගන්න කොච්චර අමාරුද. දැන් මේ වයසේදීම අපිට කොච්චර තේරෙනවා මේ හිත නන්නක් දුවන දිවිල්ල. මතක් ඔය බැඳින් වලටම යන හැටි. අර නිකන් එක මේ යන සෙනෙහස එන හැටි. මට කිව්වේ මේ මොකද්ද මල්ලිගේ පුතාට සෙනෙහස එනවලු. මං කිව්වේ ඒක දිහා වැඩේ හිතහන් උඹ දරුවෙක් ඇදුවොත් ගිහිල්ලා දුවලයි ආයි දරුවෝ යාගෙන දරුවට ඉතින් ආයේ මොනවද? නිකන් හරි මේ මොකක් හරි වුණොත් හදිසිය අත්හැර දීමකින් හරි ළමයෙක් අද්ද දුනොත් ඔය සෙනෙහස කඩන්නේ කොහොමද? ඔය සෙනෙහස ගලවන්නේ ඔය ඇටමස් නහර වලටම යනවානේ. මේ මල්ලිගේ පුතාට ඔච්චර සෙනෙහස ඇවිල්ලා දුවන්න හිතෙනවා නා. මල්ලිගේ පුතාට ඔච්චර සෙනෙහසක් ඇවිල්ලා දුවන්න හිතෙනවා නම් ඉතින් තමන්ගේ කෙනෙක් අදාගත්තොත් මොන කර්මයක් ගෙවන්න වෙයිද? ඉතින් අන්න ඒ වගේ ඒ කියන්නේ අපි හැරිලා යන්නේ ආපහු. තව වයසට යනකම් ඔය එළිය හිටියා වගේ නෙමෙයි. තව හුටපට ගොඩක අහු වෙනවා. තව ගිහිල්ලා තව කැමිරිල්ලක් තියෙන්නේ. තව කාට හරි කඹරලා ජීවිතය ආයුෂ ගෙවන්න තියෙන්නේ. ඉතින් මං කියන මොකක් හරි වෙනකට අපිට ඔන්න ඔක ටිකක් ඔලුවට ඇවිල්ලා කොහේ හරි හේතුවක් නිසා මේක පාළු ගතිය තිබ්බට නිකන් හුදකලා වගේ ගතියක් ආවට වැඩි ලොකුවට හරි ගියේ නැතුවට අපි තුමු නිකන් කරගෙන යනවා මිනිස්සයා. කරගෙන යද්දී හැබැයි එක දවසක අපිට තේරෙනවා මොකක්දෝ ඒකට මේක නිකන් දිගට කරන් යද්දී තැම්පත් වෙන අර ප්‍රශ්න ඔළුවේ අවුල් යනවා. ගියාට මොකක්දෝ නිකන් අර නිකන් අර පරියන්කයත් එක්ක නිකන් පට්ටල් වෙන ගතියක් නිකන් අර ඉරියව්වත් එක්ක නිකන් සෙට් වෙන ගතියක් මම ටික තමන්ට ලාවට තේරෙන්න ගන්නවා. මොකද්දෝ එකකින් නිකන් අර අහපව නිකන් ශරීරයත් එක්ක මම යාළු වෙන ගතියක් එනවා, ආද වෙන ගතියක් එනවා. භාවනා අරමුණත් එක්ක නිකන් පොඩ්ඩක් නිකන් එකතු වෙන ගතියක්, මිත්‍ර වෙන ගතියක් තමන්ට තේරෙන්න ගන්නවා. ඉවට වගේ තමන්ගේ ඇතුලෙන් මේ ඉව එන්න පටන් ගන්නවා. ඉවට වගේ තමන්ට දෙනවා මොකක්දෝ සක්මන් කරද්දී නිකන් දැන් හොඳට වැලි දැනෙන්න ගන්නවා. ටික වැලි දැනෙන්න පටන් ගන්නවා. ටික ඒ සිදිවිලිත් තියෙන ඔක්කොම තියෙන ASCII මොකක්දෝ ඒකට නිකන් අර ඒ සක්මනට සෙට් වෙන ගතියක් එනවා. වාඩි වෙලා නිකන් වෙන්දට වඩා තමන්ට තේරෙනවා තැම්පත් වෙන ගතියක් තියෙනවා කියලා. ආන් ඒක එයාට තේරිලා ඊට පස්සේ අපි කල්පනා කරමු මේ යෝගාවචරයා ඊට පස්සේ මේක දැන්
එයා දැන් නොකඩවා කරගෙන යනවා. දැන් මං කියන්නේ දැන් රිට්‍රීට් එක ඉවරුණා කියලා නවත්තන්න එපා. පුළුවන් තරම් දිගට ඔක කරගෙන ගියත් එහෙම එයා කිසි කලබලයක් නැහැ. ප්‍රතිඵල ගැන හදිස්සි වෙන්නේ නැහැ. නිකන් කරගෙන යනවා මේක. මොකක් හරි කරගෙන යද්දී Tamanට තේරෙන්න පටන් ගන්නවා මේ නිකන් සිත කය දෙකේ තැම්පත් බවක් එනවා, අරමුණට එකතු වෙන ගතියක් එනවා. අරමුණත් එක්ක නිකන් ඉන්න ගතියක් තියෙනවා. ඒ අරමුණත් එක්ක ඉන්න දැන් නිකන් අර භාවනා මධ්‍යස්ථානයේ කවුරු මොනවා කිව්වත් නිකන් දැන් ටික මේ මුළු ආරණ්‍ය එක්කම මාව නිකන් සෙට් වෙනවා වගේ ආරණ්‍යෙට. මාව නිකන් මේ ආරණ්‍යෙම කොටසක් වෙනවා වගේ. මේ කැලේම කොටසක් වෙනවා, ආරණ්‍යෙම කොටසක් වෙනවා. මාව නිකන් මේකටම දිය වෙන බවට. අර ඉස්සර තිබ්බ නිකන් මම වෙනමයි ආරණ්‍ය වෙනමයි මම නිකන් පොඩි බරකින් හිටියේ. දැන් ටික මේ බර අයින් වෙලා නිකන් මේක ටික තමන්ට තේරෙනවා. නිකන් ආරණ්‍ය ඒ වගේම මේ ශරීරයේ මේ හැම දෙයක් එක්කම මම එකතු වෙන ගතිය. මාව එකතු වෙන්න පටන් ගන්නවා. ඒ එකතු වෙන්න ගත්තට පස්සේ ඒකේ හරහා ඔන්න දැන් තමන්ට තේරෙන්න ගන්නවා. දැන් දිගට මේ භාවනා අරමුණත් එක්කම ඉන්න හුරුනාට පස්සේ තමන්ට තේරෙන්න ගන්නවා දැන් හුදකලා වුණාට සිත දැන් එන්න අර කාම අරමුණු එනවා. කාම අරමුණු ආවට ඇතුලේ මේ අවදියට අවදි වෙලා ඉන්න ස්වභාවයක් තියෙනවා. මේ සිහියත් එක්ක සිහියෙන් ඉන්න ස්වභාවයක් තියෙනවා. හරියට නිකන් අපි දැන් මේ හෝල් එක ඇතුලේදී එළියේ බල්ලෝ බිරුවත් එළියේ වෙන සද්දාවත් අපි දුවන්නේ නැහැ නේවත් එක්ක. හැබැයි අපිට ඇහෙනවා බල්ලෝ පුරන ඒවා ඇහෙනවා. වහිද්දි වැහි හඬ ඇහෙනවා. වහිද්දි වහින හඬ ඒ ඔක්කොම ඇහෙද්දී අපි හෝල් එක ඇතුලේ නිකන් දුවන්නේ. හැබැයි අපිට ඒ ඔක්කොම ඇහෙනවා. හැබැයි නිකන් හෝල් එක ඇතුලේ අපිට කිසි බාධාවක් නැතුව ඉන්නවනේ. ඒ බල්ලා බිරුවට අපිට කරදරයක් නැහැ. ආන් ඒ වගේ Tamanට තේරෙන්න පටන් ගන්නවා. ඒ කරදර නැත්තේ නෑ. සද්ද තියෙනවා, වේදනා තියෙනවා, මේ ඔක්කොම තියෙන අතර මම මේ හෝල් එක ඇතුලේ ඉද්දි මට ඒව අදාළ වෙන්නේ නෑ වගේ ඒ ඔක්කොම ASCII ඒකාග්‍රගත වීමක් තියෙනවා. අන්න එතකොට තමයි අර ඊ අපි කිව්වේ කාමච්ඡන්දේට විරුද්ධව විකාමච්ඡන්දේ යට කරගෙන අර විවිධ අරමුණු ඔස්සේ දුවන හිත වෙනුවට අර ඒකාග්‍රතාවේ නැගී හිටින්න ගන්නවා. කාමච්ඡන්දේ කුසල පැත්තමයි ඒකාග්‍රතාවය. ඒකේ අකුසල පැත්තම කාමච්ඡන්දේ කියන්නේ විවිධ අරමුණු හොයන ගතිය. අරමුණු කෙලෙස් අර විවිධ අරමුණු හොයන විචිත්‍රත්වයේ හොයන ස්වභාවය. අන්න එතකොට අපිට තේරෙන්න ගන්නවා මගේ හිතේ මෙන්න මේ ගතිය ගිහිල්ලා දැන් මට එහෙම විවිධ අරමුණු දැක්කට ඇහුණට විවිධ අරමුණු සිත තියෙනවා අර අවදියෙන් අවදි වෙලා නිකන් ඒකාග්‍රතාවයක් දැනෙන්න පටන් ගන්නවා මට. ඒ ඒකාග්‍ර ස්වභාවයක් එන්න පටන් ගන්නවා තමන්ගේ ඇතුලේ. දැන් මම මේ කියනවා බලන්න ඉතින් දැන්ට භාවනා කරන් යද්දී ඔබට මේ අත්දැකීම් ලැබිලා ඇති. මේවා එකක් මේ තියරි වශයෙන් ගන්නවට වඩා මේක තමන්ගේ අත්දැකීම් වශයෙන් අපි අත්දකින්න ඕනේ. නැත්නම් මේක නැත්නම් පොතේනේ තියෙන කාමච්ඡන්දේ වෙනුවට ඒකාග්‍රතා චෛතසිකේ මතුවෙලා කාමච්ඡන්දේ යට යනවා කියලා. ඒ සමාධියේදී පළවෙනි ධානයේදී ඔන්න ඔය අත්දැකීම එන්න පටන් ගන්නවා. ඒ වගේම Tamanට තේරෙන්න ගන්නවා අර දැන් අර Tamanට තේරෙන්න ගතර දිගට භාවනා අරමුණේ හොඳට තැම්පත් වෙද්දී අර තිබ්බනේ මම යනවා ගෙදර අනේ වැඩක් නැහැ මෙතන මට එපා වෙලා තියෙන්නේ මෙතන ඉන්න මිනිස්සු හරියන්නේ නැහැ මම මේ කුණුහරුපෙන් පව බයිනවනේ කියලා. නිකන් අර පොඩි එපා වෙල්ලක් තියෙනනේ මම යනවා යන්න මේ පොඩ්ඩක් ඇඟේ අමාරු නිදිය ගත්තත් කෑ ගහනවා. නිකන් කියලා අර නිකන් අර මහා අමෝතු නුරුස්නාවක් තිබ්බනේ එපාවිල්ලක් අස්සේ තිබ්බනේ මේකේ ඉන්න එක මේ ටයිම් ටේබල් එකයි මේ දින කාලසටහනයි අනේ මේක මේ ටයිම් ටේබල් හරි බෝරින් මේක දැන් මියුසික් නෑ අරව නෑ මෙව්ව නෑ බජව් නෑ දැන් ටික ඒව නැති වෙලා මේ එන්න නිකන් මුළු ආරන්නේම නිකන් සවුන්ඩ් ඔෆ් සයිලන්ස් වගේ නිකන් නිහඬ වේගන යනවා. මේක මාරක් පාළුවක් දැනෙන්න ගත්තා. හැබැයි Tamanට තේරෙනවා අර භාවනාව හරියාගෙන එද්දී ඒ භාවනාවේ අර භාවනා අරමුණේ දිගට හිත සක්මනේ තියන්න පුළුවන් වුණාම අර ඒක හරහා ප්‍රීතිය එන්න ගත්තට පස්සේ
ඒකෙම හිතලාගදී ප්‍රීතිය එන්න ගත්තාම හරි සතුටක් එන්න ගන්න මේ හැමෝම කෙරෙහි හරි ආදරයක් මේ ටයිම් ටේබල් එක මේ ස්ථාන ගැන හරිම ප්‍රියමනාප ගතියක් එන්න ගන්නවා. ඒ මොකද Tamanට දැන් භාවනාව හරහා ප්‍රීතිය මතුවෙන්න ගත්තා. නිරාමිෂ ප්‍රීතිය ආවට පස්සේ ඊට සාපේක්ෂව මේ මුළු හැම දෙයක්ම හරි ආදරණීය ලෙස හරිම ලස්සන විදියට හරි ඒ කියන්නේ ප්‍රීතිය කියන්නේ නිකන් දඟලන නටන එකක් නෙමෙයි. හරි නිහඬ ප්‍රීතියක්. හරි නිශ්ශබ්දභාවයෙන් යුක්ත සැමරීමක්. ඒ කියන්නේ අපි සමරනවා. හැබැයි නිහඬ බවට පොඩ්ඩක්වත් කැඩෙන්නේ නැහැ. මේ නිහඬ බව තුලම අපි වින්දනයක් ලබනවා ලොකු ප්‍රීතියක්. එතකොට මේ ටයිම් ටේබල් එකටත් ආසයි, සක්මනටත් ආසයි, පරියන්කටත් ආසයි, දේශනා, කෑම ඉන්න මේ හැම දෙයක්ම ප්‍රීතියක් වෙනවා. ඒක අර අජාම් බ්‍රහ්මංසාර කියන්නේ ඒතර හුස්ම පවා යන බියුටිෆුල් බ්‍රීතින් එකක්. හරි ලස්සන. හැම දෙයකම හරි ලස්සනක් පේන්න පටන් ගන්නවා. අන්න එතකොට ඒ තමයි දෙවෙනි ලක්ෂණේ. ඒ කියන්නේ විතක්ක විචාර ප්‍රීති. ඔය පළවෙනි පඨම ඥානයේ තියෙන ප්‍රීති ස්වභාවයේ එන්න අර ව්‍යාපාද ගති අර නුරුස්නාව එපා වෙලා හිටියේ කවදද යන්නේ මේකෙන් වගේ මේක ඉන්න අය සෙට් වෙන්නේ නැහැ වගේ තිබ්බර අරක යනවා. හැබැයි ඉතින් ඔක ටික කාලයක් ඔක ප්‍රීතිය එනකම්ම යන්නමයි හිතෙන්නේ. පෙන්වන්න බෑ ඉන්න අය. හැබැයි අර භාවනාවේ අර අභ්‍යන්තරයේ ප්‍රීතිය එන්න අර යට යන්න පටන් ගන්නවා. අර ඇතුලේ තිබ්බ නුරුස්නා ගති ටික. මම මේ ඊයේ මතක් කරපු ටික මතක් කරගෙන ඉන්නේ. සිහි කරගෙන අපි අනිත් ධානය ගැන පොඩ්ඩක් කතා කරමු. දැන් එතකොට ඊළඟ ලක්ෂණය තමයි මේ රාගයයි ద్వේෂයයි අඩු වෙන්න රාග දේශ දෙක අඩු වෙන්න අපිට එනවනේ දැන් කෙලෙස් නැහැනේ හිතට. විඥාණයට එල්ලෙන්න කෙලෙස් නැති වුනහම භාවනා කරන් යන අයට වෙන ඊළඟ ප්‍රශ්නේ තමයි මේ නිදි මත කියන එක. ඈනුන් යන ගති කියන එක. කිරණ ගතියක් එනවා. ඈනුන් යන ගතියක් එනවා. හිතා ගන්න බෑ නිකන් කට වහ ගන්න බැරි තරම් කට ඇරෙන්න ගන්නවා. කට ඇරිලා ඈනුන් යන්න පටන් ගන්නවා. ඒතකොට ඒ තමයි වැඩේ තියෙන්නේ. තීන මිද්දේ ආව එද්දි කරන්න දෙයක් නැහැ. හැබැයි දැන් නිකන් කියනවා මේක අල්ලන්න ක්‍රමයක් විදියට තීන මිද්දේ එන්නේ ඉස්සෙල්ලා භාවනා ආරමුණ එපා වෙලා තියෙන්න ඕන කියලා. මොකද හේතුව අනිවාර්යෙන් දසමාර සේනාවන්ගේ අරතියත් එක්ක තමයි තීන මිද්දේ එන්නේ. අරතිය කියන්නේ මේ අධි කුසලයේ තියෙන කැමැත්ත, මේ භාවනා කරන්න තියෙන කැමැත්ත, බණහන්න තියෙන කැමැත්ත ගෙවෙන්න ගන්නවා. ඒ ගෙවීමත් එක්ක තමයි මේ ඈනුන් ගිහිල්ලා නින්දට වැටෙන්නේ. නිදිමත එන්නේ ඇස් නිකන් තද වෙන්නේ. ඒ කියන්නේ ඉතින් හොඳට Tamanටම ඕක නෝට් කරගන්න පුළුවන් එන්න භාවනා අරමුණ කයත් එක්ක සිහිය පවත්වන එක අඩු වෙන්න ගන්නවා. හුස්ම බලාගෙන ඉන්න එක අමතක අතහැරෙන්න. අතහැරලා දැන් බලන්නකෝ අර අපිට රැයට නිින්ද යන්නේ එන්න අපි කරපු ක්‍රියාවල් අපිට අමතක වෙනවනේ. ක්‍රියාව අතහැරෙන්න ගන්නවා. ඒ හිතන එක හරි ඇඟ හරි අමතක වෙන්න නිින්ද යන්නේ. නිින්ද යන්න ඉස්සෙල්ලා අපිට මේ ශරීරය අමතක වෙන්න පටන් ගන්නවා. ඔය වගේ භාවනා කරද්දී තීන මිද්දේ එන්නේ ඉස්සලා අල්ලන්න පුළුවන්. Tamanට ටික භාවනා අරමුණේ මං ඉන්නේ නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන් භාවනා අරමුණ මං අතහැරිලා මට. ඒ නිින්ද එන්න Tamanට දෙනවා. දැන් Tamanට හුස්ම අතහැරෙනවා, කය අතහැරෙනවා නිකන්. එහෙම නිකන් ඇස් තද වෙනවා. නිකන් ඒ අර දේශනාව නිකන් එන්න ඇහෙන ගතිය අඩු වෙලා ලාවට දේශනාව පවා නිකන් ඈත වගේ ඇහෙන්න ගන්නවා. එතකොට දැනගත්තා නම් ඔන්න මට තීන මිද්දේ එන්න යන්නේ. දැන් නින්දට වැටෙන්න යන්නේ. දැන් ටික අරමුණත් එක්ක ඉන්නේ නැහැ. නිකන් Tamanට තේරෙනවා Taman ගල් වේගන යනවා, අයිස් වේගන යනවා. මෙන්න මේකට අවදි වෙන්න පුළුවන් නම් නින්දදී අල්ලන්න පුළුවන් මේ තීන මිද්දේද්දි. මොකද ඔක අර මෙනෙහි කරන්න විතක්ක කිව්වට නින්ද ගියාට පස්සේ මේ අරමුණ මෙනෙහි කරන්න බෑනේ. අරමුණට ආය අවධානය ගන්න බෑනේ නින්දරි වැටුණාට පස්සේ. ඔක අර නින්ද ඒගෙන ඉද්දි තමයි අර නින්ද ලාවට අර Tamanට තේරෙනවනේ Tamanට නින්ද එන විදිය. අන්න එතනදී අල්ලගත්තොත් කඩන්න පුළුවන් විතක්ක චෛතසිකේ. නැවත තමන්ගේ භාවනා අරමුණට හිත දාලා ඒතර අර තීන මිද්දේ අන්නේ වගේ අර විතක්ක චෛතසිකේ වැඩි වෙන්න තීන මිද්දේ ගෙවෙනවා කියලා තමයි විස්තර කරලා තියෙන්නේ. ඊට පස්සේ Tamanට තේරෙන්න පටන් ගන්නවා අර භාවනා කරන්න ගිහිල්ලා Tamanට භාවනාව හරියේ නැතිනම් අරමුණේව ඉන්නවත්
ඒ භාවනාවේ ඉන්න හරි භාවනාව සෙට් උනේ නැත්තම් එක පරියන්කයක් එක්කත් එක සක්මනක්වත් Tamanට ඔහේ හිතෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ එක ඒවා. අනේ මම දැම්ම මට හරියන්නේ නැහැ භාවනාව මම යනවා. පස්සේ කාලෙක එනවා වැඩ තියෙනවා මට තව කරන්න උඩක් දේ භාව මේ ආරණ්‍යයකට ඇවිල්ලා මේ S2 වහන් ඉන්නවට වඩා කොච්චර මට වැඩ තියෙනවා තව යුතුයකම් තියෙනවා කියලා. අර සෙට් උනේ නැත්තම් ඉස්සරහට යනවා හිත. අර තරුණයෙක් නම් හිතෙනවා එයාට හිතෙනවා මගේ මේ තව ටිකක් මට කරන්න ගොඩක් දේවල් තියෙනවා මම තාම මේ උපාධිය ගන්න තියෙනවා මගේ තාම ජොබ් එකක් කරලා මේ වැඩ ටිකක් තියෙනවා යුතුයකම් ටිකක් තියෙනවා තරුණයෙක්ට ගොඩාක් වෙලාවට මේ ඉස්සරහට වගේ එකක් ප්ලෑන් වෙනවා දැන් නාකි වෙලාවට පස්සේ ඉතින් ලොකුවට ආයෙ ගෙදර කියලා කරන්න දෙයක් නැහැ නේ ග්‍රැජුවේෂන් වත් උපාධිවත් මොනවත් නැහැ නේ ආයෙ යන්නනේ තියෙන්නේ මැරෙන්නේ හැබැයි යන්න ගියාට තව ටික දවසකින් මැරෙන්න හිටියට වැඩේ තියෙන්නේ එයාට මතක් වෙන්න පටන් ගන්නවා දාලා ආපු හස්බන්ඩ් දාලා ආපු වයිෆ් දාලා ඒ කාලේ මං කරපු දේවල් ඉතින් ඊට පස්සේ එයාලා බලන්නකො ෆොටෝ අනේ බලන්න හාමුදුරුවෝ මේ මගේ කාලේ ෆොටෝ එක මේමයි කියලා අර එයාලට යන්නේ නෑ ඉස්සරහට හිත එයාලට මේ ඔක්කොම දමලා ගහලා යන්න හිතෙන්නේ නෑ ගිහින් මොනවද කරන්න ඇද දැන් ආයෙ බඳින්න ආයෙ ළමයි හදන්න ගෙදර ගිහිල්ලා එයාලා ඉතින් මොකද කරන්නේ අර පරණ සිද්ධි ටිකක් ඔළුවේ දාගෙන ඕවා කියෝ ඒව ගැන කතා කර එහෙනම් මං කියන්නේ භාවනාව හරි ගියේ නැති කෙනෙක්ට නැතුව මේ භාවනාව හරි ගියාට පස්සේ මොකුත් නැහැ පඨම ධානයේට වගේ මට්ටමට ගියාට ඒ අය ඔහොම කියෝ ඉන්නේ නැහැ එයාලා අතීත ගැන කියා ඉන්නේ නැත් එයාලට ඒව මතක් වෙවි ඉන්නේ නැහැ ඔය භාවනාව හරි ගියේ නැතිනම් තමයි අර වයසකයට අතීත ගැන මතක එනවා තරුණ අයට අනාගතය ගැන එක එකව මතක් වෙනවා මෙහෙම කරන්න ඕනේ මං ඉස්සරහට කියලා තව මම මේ මොකද්ද මේ ඇවිල්ලා මේව කරන්නේ මගේ මේ හම්බ කරගන්න තියෙන කාලේ ඉගෙන ගන්න තියෙන කාලේ මම මේක කන්නේ වගේ එයාට එහෙම හිතෙනවා වයසක කෙනෙක්ට අර විදිහට හිතෙන්න ගන්නවා අපි මෙහෙමයි අපි මේව කරා කියලා ඒක ප්‍රපංච වෙන්න පටන් ගන්නවා ඇතුලේ හැබැයි දැන් ඔය වෙලාවේ භාවනා කරගෙන යද්දි හොඳට භාවනාව සෙට් වුණා නම් Tamanට තේරෙනවා මේ වාඩි වෙලා ඉන්න එක නිකන් සැප ගතියක් එන්න ගන්නවා. සුඛයක් මේ වාඩි වීම මොකද්දෝ තියෙනවා සැපයක් නැගිටින්න හිතෙන්නේ නැහැ. සක්මන් කරන්න ගියාට සක්මන නතර කරන්න හිතෙන්නේ නැහැ. මොකද ඒ තරම් සැපේ එන්න ගන්නවා. ඒ සැපේ ආවොත් අර අනාගත පටිකංගන අනාගතය ගැන හිතලා අල්මෝ මෙහෙම හිටියොත් මට අනාගතයක් නැතිද කියලා බය නැහැ අතීත ගැන මතක් වෙවි අයියෝ මම කියලා ඒ පශ්චාත්තාපවත් ආඩම්බරකම්වත් අන්නේ ওই දෙපැත්ත ගෙවෙනවා හරියට භාවනාව සෙට් වෙලා භාවනාවේ අර කයට සෙට් වෙලා ඒ සැපේ මතුවෙන්න ගත්තොත් ඒ සැපේට වාංගු වෙලා උද්දච්ච කුක්කුච්ච ඔය උද්දච්ච කියන්නේ අතීත ගැන හිතෙන ගතිය කුක්කුච්ච කියන්නේ මේ හැම වෙලේම අනාගතය ගැන හිතෙලා මේ කුකුස් වෙනවා ඇතුළට බය හිතෙනවා මෙහෙම ඉඳලා මට හරියයිද මගේ ජීවිතේට මට පැවැත්මක් නැති වෙන්න කියලා ඒ දෙපැත්ත මැකෙන්න ගන්නවා ඒ දෙපැත්ත අතහැරෙන්න ගන්නවා අර සැපේට සාපේක්ෂව ඒක තමයි කියන්නේ උද්දච්ච කුකුච්ච කියන නීවරණය කියන එක යට යනවා අර භාවනාවේ පළවෙනි ධානයේ තියෙන සුඛය කියන එක අර මතුවෙන්න එතකොට අර වයස කෙනෙක්ට අතීතේ මතක් වෙන්නේ නැහැ තරුණ කෙනෙක්ට අනාගතේ මතක් වෙන්නේ නැහැ ඒ දෙන්නම සැපෙන් ඉන්නවා මේක ඇතුලේ. ඒ දෙන්නම සතුටින් ඉන්නවා. වයස අදාළ නැහැ. බැලුවා වෙනවා පිරිච්ච ගතියකින් ඉන්නේ. ඒකනේ වයසට ගියත් ඔය සැපේ නැත්තම් ඉතින් අර මූණ එල්ලගෙන යක්ෂණියක් වගේ ඉන්නේ. ඒ භාවනාවේ තාම හරියට භාවනාව වැඩිලා නැහැ. භාවනාව හරිය ගිහිල්ලා නැහැ. සුඛේ ඇවිල්ලා නැහැ. ඒකයි මම කිව්වේ අන්තිමට ඔය මට්ටමක්වත් නැති වුණොත් ඉතින් එහෙත් නැහැ මෙහෙත් නැති සිද්ධියක් වෙනවා අන්තිමට. ඊට පස්සේ බුදුජානනාංශ කියනවා විස්තර කරනවා විචිකිච්ඡාව කියන්නේ හැම වෙලෙම සැකයි මං හරිද යනවා දන්නේ නැහැ මම වැරදිද දන්නෙත් නැහැ මං හරි තැනද දන්නේ නැහැ මේ ඉන්නේ මං ඉන්න තැන කොතනද දන්නේ නැහැ නොමග යනවාද කියලා මේ හැම වෙලෙම තමන්ගේ මේ හොඳට භාවනාව යනවා එන්න අරමුණ සංසිදී යනවා කයස් සංසිදෙනවා හිතස් සංසිදෙනවා මේ සංසිදෙන අතර සැක කරනවා ඇතුළ හැම වෙලෙම ඉතින් මොකද අර ගෙදර ඉන්න කාලේ මිනිහා සැකයි ගෑණි සැකයි භාවනාව කරන්න ආවට පස්සේ ගුරුවරයා සැකයි අන්තිමට තමන්ගේ භාවනාව සැකයි මුළු ජීවිතේම තිබ්බ සැක තමයි ඉතින් එතකොට එක්ක සිවුරු ඇල්ල යන්න පටන් ගන්න සුවර් නෑනේ සුවර් නෑ ඒක හරිද කියලා අර අයම නෑ තමන්ට තියෙන තිබ්බට සාපේක්ෂව දුකේ ගෙවීමක් තියෙනවා මේ ඇති මට
මේ හිටියට මම හිටියේ මට ආපෙසෝ මම දැන් මෙතන නිවිලානේ මගේ ඇතුළ. ඒ හොඳටම ඇති කියලා අර කියන එයා දිගටම ਵਿਚාර කරන්න පටන් ගන්නවා. එයාගේ භාවනා අරමුණේම ඒ කරගෙන යන එක මෙයා දිගට ඒ ඇසුරේ මේ කල්යාණ මිත්‍ර ඇසුරේ මේ භාවනාවෙම එහෙම කරගෙන ගැඹුරට යන ගතියක් තියෙනවා. ਵਿਚාර කර ඒ අරමුණේ ਵਿਚාරය පවත්නවා. ඔන්න ඔය විතක්ක, විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව කියන ධානා අංග, පඨම ධානා අංග ටිකමත් එයාගේ ඉස්මතු වෙන්න ගන්නවා. ඉස්මතු වෙද්දී යාගේ අර තිබ්බ කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච, කුච්ච, විචිකිච්ඡා කියන නීවරණ ස්වභාවය යාගේ යට යන්න පටන් ගන්නවා. එතකොට යාට තේරෙනවා අමුතු ජොලියක් ඉන්නේ දැන්. එයා හරියම ජොලි. එකයි පඨම ධානයේ ඉන්නේ. පඨම ධානයේ ඉන්නවා. පඨම ධානයේ ඉද්දී අමුතු ආව එකක් තියෙනවා ඇතුලේ. එන ජොලි මේ ජීවිතේ. හරියම ස්තුතිවන්ත වෙනවා. ගුරුවරුන්ට ස්ථාන වලට ඇයි අර පළවෙනි ධානයේ ඉද්දී ඒකේ තියෙනවනේ අර අංග පහ. ඒ ස්වභාවය ඇතුලේ මතුවලා තියෙන්නේ. හැබැයි දැන් ඊට පස්සේ දැන් ওই ටික අපි ඊයේ මතක් කරා. ඊට පස්සේ මේ ඔය තව කාරණයක් කියන්නම්. ඔය මට ගුරු හාමුදුරුවෝ කියලා දුන්න පළවෙනි ධ්‍යානයේ ඉන්නවද කියලා හොයාගන්න ලක්ෂණ ටිකක් මෙන්න මේ ඒකේ හොයාගන්න පුළුවන් කියනවා. එයාගේ සිත අතීතයට දුවන්නේ නැහැ. නිකන් අර මේ වෙලාවේ මෙතන රැඳෙන ගතිය දෙනවා. අනාගතයට දුවදුවා බැඳිලා යන්නේ නැහැ. අතීතයට දුවලා බැඳෙන්නෙත් නැහැ. අනාගතයට දුවන්නෙත් නැහැ. ඒ වගේම එයාගේ ඔය වෙලාවේ ඔය සමාධිය වෙද්දී අධික වීරියට යන්න එපා කියනවා. ආය අරමුණ මෙනෙහි කරන්න දඟලන්න ගියොත් ඔය සමාධිහිත කැඩෙනවා. එයා අධික වීරිය යන්නේ. හැබැයි දැන් මට හරි වැඩේ හරි දැන් මට සමාධිය තියෙන කියලා නතර වුණොත් කුසීත වුණොත් හෙට නැති වෙනවා. ඒ නිසා කුසීත වෙන්නත් එපා කිව්වා. කලබල කරලා දැන් ওই දඟලලා මෙනෙහි කරන්න යන්නත් එපා. ඒ වගේම මේ සමාධිය හරිනම් කලබල වෙන්නෙත් නැහැ, නිදිමත වෙන්නෙත් නැහැ. يعني හිතේ තියෙන අවදිභාවයක්. හැබැයි කලබලයක් නැහැ. ඒ කියන්නේ අර පඨම ධානයේ තියෙන සමාධිය තියෙනවා. හිත මෙහෙම අතීතය අල්ලන් දුවන්නෙත් නැහැ, අනාගතය අල්ලගෙන දුවන්නෙත් නැහැ. හිත නිකන් මේ මෙතන මේ මොහොතේ දැන් උපරිම තෘප්තිමත් වෙලා ඉන්නවා ඇතුළ. ඊළඟට මේ ඊළඟ කාරණේ හැටියට මතක් කළා ඔය ඔතනදී අධික ශ්‍රද්ධාව වැඩි වුණොත් එහෙම වෙන්නේ මම දැන් ධානයක ඉන්නේ මම දැන් මාර්ගඵලයක ඉන්නේ කියලා මොකද්දෝ හැඟුම්බර වෙලා නිකන් හැමෝටම කියනවා ඔක්කොමලා දැන් වදින්න මම දැන් පඨම ධානයේ ඉන්නේ. හරි දැන් ඔක්කොම මට ගරු කරන්න. දැන් මම ධානලාභී කෙනෙක්. වගේ නිකන් ඕනවට වඩා නිකන් ඇඟට ගන්නවා කියන්නේ සද්ධාව වැඩි වුණොත් නිකන් අපි කියන්නේ ඉමෝෂන් කියලා කියන්නේ අර සද්ධාව වැඩි වුණාට පස්සේ නිකන් අර අනවශ්‍ය එකක් වෙනවා. අර උපාසකම්ම කෙනෙක් එහෙමලුනේ අර මේ හාමුදුරු කෙනෙක් දැකලා සද්ධාව වැඩිලා දූගන ඇවිල්ලා අතුක ගා ඉඳලා තින්නේ කොස්ස ඇඟේ තියලා වැන්දලු. කොස්ස උනාසක ඇඟේ තියලා වැඩි නිකන් කලබල වෙලා ඉමෝෂන් වෙලා අන්න ඒ වගේ ඒ නිසා අංගයේ ඔය වගේ නිකන් පොඩ්ඩක් අර පොඩි වයර් ෂෝට් එකක් යනවා. සද්දා වැඩි වුණොත් එහෙම නිකන් කරදරයි ඒක. යන තැන වදින්න පටන් ගන්නවා. යන තැන පෙරලෙන්න ගන්නවා. යන තැන එතකොට මේ වගේ තමන් ගැන හිතා ගන්නවා වැඩි නිකන්. මං අහවල් වෙලා මං අහවල් තැනටපත් වෙලා ඉන්නේ. අන්න අහවල් කියලා නිකන් අදහන ගතිය ඕ යාර ගියාම ඒත් බෑ. ශ්‍රද්ධාව තියෙන්න ඕනේ. අනිත් පැත්තේ ප්‍රඥාව චෛතසිකය උතනදී වැඩි වුණොත් ඔය සමාධියේ තියෙන ප්‍රශ්නේ තමයි ඔය භාවනා කළ පඨම ධානයට යද්දී උතනදී අර මේ ප්‍රඥාව වැඩි වුණොත් ඕක ඇතුලේ නාම රූප බලන්න විමසනවා වැඩි කරොත් එහෙම ඔය තැම්පත් ගතිය වෙන්නේ නැහැ. ඕව මෙනෙහි කරන්න පටන් ගන්නවා ඕක ඇතුලේ ධර්මයේ විමසන්න ගත්තොත්. කියන්නේ ඕක හෝම නිශ්චලෝක තැම්පත් වෙන්න දෙන්න ඕනේ. තව මණ්ඩි විදෙන්න. තව ඔය ඇතිච්ච සමාධියේ තව නිශ්චල වෙන්න දෙන්නද උතනදී නාම රූප පටිච්චසමුප්පාදයේ විමසන්න පටන් ගත්තොත් හේතුඵල ධම අනවශ්‍ය විදියට ඔගේ වැඩි ඕව විමසීම වැඩි කළොත් එහෙම ඔය තැම්පත් එකට බාධා වෙනවා. ඒ නිසා බැලන්ස් වෙන ඕනට වඩා ශ්‍රද්ධාවලා ඉමෝෂන් වෙලා දඟලන්න යන්නෙත් නෑ. ප්‍රඥාව වැඩි කරලා ඕනවට වඩා මේ විමසන්න යන්නෙත් නෑ. කළා ඔය මැද ඒ සතියට දැන් 100ට ඔක අහු වෙනවා. දැන් මේ හැදිච්ච සමාධියට අනවශ්‍ය විදියට ඔකට මේ මම අහවල් තැන ඉන්නේ කියලා දඟලන්න ගියොත් මේ ඉමෝෂන් එක කඩෙනවා. ඕනවට වඩා මේක අර විමසන්න ගියොත් නාම රූප ඒත් මේ සමාධියට බාධායි. ඒ සද්ධාවට අනවශ්‍ය විදිය බර වෙන්නේ නැහැ. අනවශ්‍ය ප්‍රඥාව ඒ දෙක බැලන්ස් කරනවා. අනවශ්‍ය විදියට වීරිය වැඩි කරන්නේත් නැහැ. කුසීත කමට වැඩෙන්න දෙන්නෙත් නැහැ. අතීත ඔන්න ඔය කියන ස්වභාව ටික තියෙනවා නම් හිත අතීතයට යන්නෙත් නැහැ, අනාගතයට යන්නෙත් නැහැ, කුසීත වෙලත් නැත්නම් අධික වීරයකට වැත් වෙලත් නැත්නම්
ශ්‍රද්ධාවෙන් අන්තයකට ගිහිල්ලත් නැත්නම් ප්‍රඥාවෙන් අන්තයකට ගිහිල්ලත් නැත්නම් එයාගේ තියෙනවා නම් මේ බැලන්ස් එක අපි කියන ඔන්න පඨම ධානයේ ලක්ෂණ මේ පඨම ධානයේ ඇතුලේ එයාගේ ඇතුලේ පඨම ධාන ස්වභාවයේ පවතිනවා කියන ස්වභාව මේ. හරි. ඔය පඨම ධානයේට ගියාට පස්සේ ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ මෙන්න මෙහෙම මෙතන කියනවා ආනන්ද මෙහිලා භික්ෂුව කාමයන්ගෙන් වෙන අකුසල ධර්මයන්ගෙන් වෙන විතක්ක ਵਿਚාර සහිත ප්‍රීතිය හා සැපය ඇති පළවෙනි ධානය ලබාගෙන වාසය කරනවා. ඊට පස්සේ කියනවා විතක්ක ਵਿਚාර සංසිඳවාගෙන තමා තුළ වූ ප්‍රසන්න බව ඇති කරගෙන සිතේ එකක බවින් උද්ද විතක්ක ਵਿਚාර රහිත සමාධියෙන් හටගත්ත ප්‍රීති සැපේ තියෙන දෙවෙනි ධානයේ ඉන්නවා කියලා. අන්න දැන් එතකොට ඔන්න බලන්න දැන් මෙතනදී පොඩි වෙනසක් වෙනවා දෙවෙනි ධානය කියන අත්දැකීමට යද්දී අර විතක්ක ਵਿਚාර දෙක හලනවා. ඒ විතක්ක ਵਿਚාර දෙක හලන්න හේතුව තමයි මම මෙහෙම කියන්නම්. උතනදී දැන් මම මෙහෙම භාවනා කමටහඬ දාලා ඕක කියන්නකෝ. දැන් අපි ඉතිව ආනාපාන සතිය කියන්නකෝ. ආනාපාන සතිය හොඳට හිත ඒකාග්‍රත කරගෙන ඒක ඇසුරු කරගෙන ඒකම ඇතුල් වෙන පිට වෙන ලක්ෂණ මෙනෙහි කරගෙන ගියපු යෝගාවචරයට තේරෙනවා හිත මෙහෙම තැම්පත් වේගෙන සංසිඳිලා යද්දී ඒන ප්‍රීතිය එද්දි තමන්ට මේ මෙනෙහි වෙන ගතිය බාධා ගතියක් විදිහට තේරෙනවා. මේක මුලදි මේ අර ඇතුල් වීම පිටවීම වෙනස්කම් බලන එක මේ වෙනස්කම් බලන එක නිසාමයි හොඳට හිත ඒකාග්‍රත වෙලා සමාධිය ආවේ. පස්සේ මේ ඩීටේල්ස් ඕනවට වඩා බලන මෙනෙහි කරන්න ගියාම මේක අර තැම්පත් බවට බාධාවක් වගේ දැනෙනවා. මේ අර තමන්ගේ ඇතුලේ දැනෙන තැම්පත් ස්වභාවය තියෙනවනේ. ආන්ගේ තැම්පත් බවට විතක්ක ਵਿਚාර දෙක කරදරයක් එන්න ගන්නවා. ආන් එතකොට එයා කරන්නේ මෙහෙමයි මේක මේ ඕන දැන් මම විතක්ක ਵਿਚාරහිත ප්‍රීති සුඛ එකක් ගත්තා දෙකේ තුනේ දෙවෙනි ධානයේ පිහිටිය කියලා හිතලා කරන්න බෑ. ඒ සමහර තැන්වල මේක ධාන වලට හිතලා යනවනේ. ඕන්න දැන් මම විතක්ක ਵਿਚාරහිත ප්‍රීති සුඛ එකක් ගත්තා දෙවෙනි ධානයේ පිහිටාවා කියලා. මං හිතන්නේ ඒක එහෙම පුළුවන් වෙයි කියලා. ඒ කියන්නේ ඒක එහෙම වඩපු කෙනෙක්ට නම් එහෙම පුළුවන් ඇති. ගොඩාක් කාලයක් මේ ඉතින් හිතන්නකෝ ඒ අත්දැකීමවත් නැති කෙනෙක් කොහොමද මේ හිතලා එහෙනම් එයා මොකරි හිතබලුවක ඉන්නේ. ඉස්සෙල්ලා ඒකයි මගේ පළවෙනි ධානයේ අත්දැකීම් ටික එන්න ඕනේ. පළවෙනි ධානයේ එක්ස්පීරියන්ස් ටික ඇවිල්ලා ඊට පස්සේ ඕක කරගෙන පළවෙනි ධානයේ හොඳට වශී කරගෙන ඒකේ ඇසුරු කරද්දී තමයි අපිට තේරෙන්නේ මේ ඕනවට වඩා මේ මෙනෙහි කරන එක හොයන එක ඕනවට වඩා වෙනස්කම් බලන විතක්ක ਵਿਚාරය අර හිතේ තියෙන නිවීමට තැම්පත් බවට කරදර ගතියක් එනවා. අන්න එතකොට ඒක මට මේකෙත් මන් දන්නේ මගේ අත්දැකීම මං කියන්නම් මට තේරෙන්නේ ඒක හිතලා මෙනෙහි කිරීම අතහැරෙනව නෙමෙයි මොකක් හෝ තැනකදී අපි අතින් අර අරමුණ දිහා බලන් හිටපු ගතිය අරමුණ මෙනෙහි කරපු ගතිය හැලෙන තැනක් එනවා. එතකොට අපි අහුවොත් මෙහෙම වාඩි වෙලා ඒ ප්‍රීතියයි සැපයයි එක ඉන්නවා. එහෙම බලන්නේ අරමුණ මෙනෙහි කරන්නේවත් අරමුණ බලන්නේවත් ඒක හැලෙනවා අපේ අතින්. ඔන්න ඔය එක්ස්පීරියන්ස් එක එද්දි තමයි මම දන්නේ මගේ අත්දැකීම මම කියන්නේ මම දන්නේ නැහැ. මට තේරෙන්නේ ඔය දෙවෙනි ධානය කියලා කතා කරන්නේ මෙන්න මේ වගේ එකක් කියලා තමයි මම දන්නේ මගේ පැත්තේ අත්දැකීම. මට තේරෙන්නේ නැහැ කොහොමද එහෙම හිතලා මේ දැන් මම විතක් කරන්නේ විචාර කරන්නේ හැබැයි එහෙම පුළුවන් ඇති අර මුලින් අර ඔටෝම හැලුනට පස්සේ කොහොමත් එයා විතක්ක ਵਿਚාර ආයෙ මෙනෙහි කිරීම ආයෙ අරමුණක් ફોකස් කිරීම වගේ දේවල් එයාට කෙරෙන්නේ නැහැ යාදී. ඒක නිකන් අනවශ්‍ය يعني දැන් එයාට මෙහෙම වාඩි වෙද්දි මේ තැම්පත් බවෙන් ආපු ප්‍රීති සුඛය තියෙනවා. දැන් එයාට අමුතුවෙන් ඒක මෙනෙහි කර අතහරින්න ඕනේ නැහැ. හැබැයි මම එහෙම කිව්වට මම දන්නේ නැහැ ඉතින් එක එක ගුරුවරු ගුරුකුලවල ක්‍රම ඇති මේ දෙවෙනි ධානය ගැන දැන් ඔය මම මෙහෙම කිව්වට සමත පැත්තේ උගන්වද්දි මීට වඩා පොඩි වෙන තියෙනවා වශීකරණ ඒවා තියෙනවා ඒ වැඩ ගොඩක් තියෙනවා මම මේ කියන්නේ මට තේරිච්ච දේ මේ සතිය වඩ아가න යද්දී මේ බුදුරජාණන් වහන්සේ කියලා තියෙන ලක්ෂණ ටික මතුවෙනවා අපේ ඇතුලේ. ඒ ලක්ෂණ මතුනහම මට පේන්නේ හිතලා මම පළවෙනි ධානය අතහරිනවට වඩා ඉබේම Tamanට තේරෙනවා මේ දැන් මෙනෙහි කරන එක අනවශ්‍යයි කියලා. දැන් හිතන්නකෝ අපි හැරමිටියක් නැතුව නැගිටින්න උරුණාම අපිට හැරමිටියක් උස්සන් යන එක වදයක් කියලා තේරෙනවනේ. ආයේ බොරුවට මේක උස්සන් යන්න ඕනේ නෑනේ. දැන් මට නැගිටලා යන්න ඒතකොට හැරමිටිය නිකම්ම අතහැරෙනවනේ අපිට.
අර හැබැයි හැරමිටිය උදව් වුණානේ නැගිට ගන්න බැරි දවස්වල. ඒ නැගිට ගත්තෙත් හැරමිටිය හින්දා තමයි. හැබැයි අවසානයේ හැරමිටියම වදයක් එනවා අපිට දෙවෙනි ධ්‍යාන මට්ටමේදී. ඔන්න ඔය වගේ එක්ස්පීරියන්ස් එකක්. අර බලන්නකෝ දැන් ඔය සාමාන්‍යයෙන් ඇමතිවරු දේශපාලනයේ ඡන්දෙ ගන්නදී මුලදී මොකද කරන්නේ? පාතාල කට්ටියකින් උදව් ගන්නවානේ. පාතාල කට්ටියකින් උදව් අරගෙන නේ යාලා ඔය ඡන්ද දිනන්නේ. හැබැයි පස්සේ ඊළඟ එයාලා දිනුවට පස්සේ පාතාලේ කට්ටිය කියන දැන් ඔයා ඔන්න අපෙන් උදව් කරලා දැන් අපිට සලකන්න කියනවනේ ඒවට. හැබැයි එතකොට ඇමතිට තේරෙනවා හරි එයාලගෙන් උදව් අරන් මං ගොඩාවට දැන් මං එයාලගේ පැත්තට යන්න බෑ. මොකද දැන් මිනිස්සු බලන් ඉන්නේ මන් දිහා. මට දැන් අරයලගේ උදව් අරගෙන තමයි ආවේ. හැබැයි දැන් මට එයාලා කියන එක කරන්න බෑ. මට වග කියන්න එනවා රජයට රටට. එතකොට ඒ අමාත්‍යවරයා මොකද කරන්නේ? හිමීට පොලිසියට කියන ඔට්ටුවක් දෙනවා මෙන්න මුන්ට මල දාපන් ෂොට් එක දීලා දාපන් කියලා. ඉතින් එතකොට හැබැයි අර මැර කල්ලියම තමයි එයාලගේ පිහිටෙන් තමයි ඇමතිය ගියේ පාර්ලිමේන්තුවට. එයාලා තමයි මිනිස්සු බය කළා ඡන්ද දාම්මලා ඔක්කොම කරලා දුන්නේ. හැබැයි එයාලම ඇණයක් වෙනවා. එයාගේ ඉස්සරහ රට වෙනුවෙන් එයා වැඩේ කරන් යද්දි ඇමිතට කරදරයි මේ කට්ටිය ඕනවට වඩා මෙයාලා ඉල්ලනවා එක ඒවා. එතකොට ෂේප් එකේ පොලිසිය රොත්තු දීලා මරලා දානවා. ඔන්න ඔය වගේ වැඩක් තමයි කරන්නේ පළවෙනි ධානයේ ඒ පළවෙනි ධානයේට යන්න සපෝට් කරේම මේ අරමුණක් ගත්තේ අරමුණක් මෙනෙහි කරපේ අරමුණක හිටියක. මෙන්න මේකම අතහැරලා දානවා දෙවෙනි ධානයේදී. මේකම කරදරයක්. මේ අරමුණක් එක නැවත මෙනෙහි කරන එක. අන්න ඒක තමයි මේ විතක්ක ਵਿਚාර රහිත කියලා කියන්නේ දෙකේදී. දෙවෙනි ධාන අධ්‍යක්ීමට යද්දී මේ විතක්ක ਵਿਚාර දෙක නිමීට හැලෙන ගතියක් තියෙන. ඒකයි මට තේරෙන්නේ මට කියා ගන්න හරියට තේරෙන්නේ මට හිතෙන්නේ හලනවට වඩා නිකන් හැලෙන ගතියක් ඇඟෙම්ම නිකන් ඒක දැන් මෙනෙහි කරලා වගේ දේවල් කරන්න හිතෙන්නේ නැති ගතියක් එනවා. හැලෙන ගතියක් එනවා. ඉතින් එතකොට අනික මොකද හේතුව දැන් ඕක පැය එකමාරක් දෙකක් විතර ඔය විතක් ਵਿਚාර පිසුක එක දා විනාඩි 45කට පස්සේ ඔය පළවෙනි ධානය මූඩ් එකේ ඉද්දි ඔය විතක් ਵਿਚාර දෙක සමහර වෙලාවට මේ ඔන්න එක දේවල් සිහි කරන්න ගන්නවා. පරණ ඒවයි පරණ සිද්ධි ඒවත් මෙනෙහි කර ඉන්න පටන් ගන්නවා. මේ ඒ නිසා මේ විතක්ක ਵਿਚාර දෙක යම් දුරකට යනකම් උදව් වුණාට යම් දුරකින් එහාට භාවනාවට මේක යම් කරදරයක් වෙන්න ගන්නවා. මේක එපා වෙන්න පටන් ගන්නවා. මේක වෙහෙසයි Tamanට නිකන් අර මේ අනවශ්‍ය බරක් වගේ. අර නිකන් අර අපි අර එවරස් කන්ද නගිද්දි මුලදී එන බෑ ගණන් මනන් දාගෙන උඩට යන්න දේවල් හලන්නේ. ඇඟ බරයි. ගොඩාක් ඒ කියන්නේ ඇඟත් බරයි මේ ඔක්සිජන් මාදී. ඔක්සිජන් මාදී උඩට යන්න අර බර උස්සන් ගිහුව හලහලා යනවා. රොකට් එකක් හඳරේ යද්දි ලොකු කෑල්ලකට උඩට යන්නේ පොඩි සඩල් එකක් අනිත් ඒවා හලනවා. අර උඩට යන්න ඒක බර වැඩි. හැබැයි උඩට නග ගන්න උදව් කරා. ඒක එවරස් කියන්නේ අන්න ඔය වගේ එකක් ඔය ධානය වල තියෙන්නේ. ඔය එවරස් නැගලා තියෙනවනේ ඔක තේරෙනවා. උඩට යන්න මේ බර හින්න ගොඩක් උස්සන් ගියාට කරදරයි ඒවා. මුල වතුර බෝතල් අනවද මොකද ඔක්කොම දාන් ගියාට පස්සේ මීට කැමරා පවා බිම දාලා යනවා. මොකද නෑ එතකොට උඩට යන්න උස්ම ගන්න අමාරුයි ඔක්සිජන් මාදී. ඉතින් තව බර උස්සන් බලයන්. තමන්ගේ ඇඟත් එහෙන බරකට ගෙනියන්නේ. අන්න ඒ වගේ භාවනාවෙත් ඉස්සරහට යන්න තමන්ටම තේරෙන්න ගන්නවා. නිකන් මේ ගොඩාක් දේවල් එක්ක යන්න බෑ මේ කතාව. මුලදී ඒවා සපෝට් කරාට උදව් කරාට හිමීට ඇඟට නොදෙනී ඒවා හැලෙන ගතියක් එනවා. ඊට පස්සේ දෙවෙනි ධානයේ දැන් එයා වාඩි වෙලා එයා දැන් කෙලිම අරමුණු මෙනෙහි කිරීමකුත් නැහැ. කෙලින්ම ප්‍රීති සුඛ ඒකාග්‍රතාවේ ඉන්නවා. හැබැයි ප්‍රීති සුඛ ඒකාග්‍රතාවෙත් අපි හිතමු දැන් භාවනාවේ හුත්තට ප්‍රීතිය තියෙනවා. දැන් ඒ කියන්නේ ආයේ පස්වන ප්‍රීතිය තියෙනවා. ඇඟ කුද්ධිකා ප්‍රීති කියන්නේ කණිකා ප්‍රීතිය. ඇඟ නිකන් කරන්ට් එකක් යනවා වගේ කිරිහට්ටියක් උතුරනවා වගේ ප්‍රීතිය දැන් ගොජ දානවා. ප්‍රීතිය ගොජ දාගෙන යද්දී විනාඩි 45ක් විතර යද්දී මේකේ වෙන මෙහෙම ප්‍රශ්නයක් එන්න පටන් ගන්නවා. දැන් අපි හිතමු දැන් භාවනා කරලා දැන් විනාඩි 45ක් යනකම් කිරිහට්ටිය උතුරනවා වගේ ඔක් කියන්නේ ඕකප්පන ප්‍රීතිය, උද්වේග කර ප්‍රීතිය අර උද්වේගයක් වගේ මේකේ එන්න භාවනා කරන් ඇති මේ ඇඟ වෙවුලලා ප්‍රීතිය නිකන් අර හැම මස් පිඩුවකම නටන්න ගන්නවා සතුට. හැම ශෛලියක්ම නලියන්න ගන්නවා, නටන්න ගන්නවා. ඒ තරම් භාවනා කරගෙන යද්දී නිකන් ඒක කියන්නේ කිරිහට්ටියක් උතුරනවා වගේ නිකන් මේ සතුට උතුරන්න ගන්නවා. ප්‍රීතිය උතුරන්න පටන් ගන්නවා.
දැන් ඔක අහන්තිලා ඔබ හිතන්න බෑ මට නැති කියලා. ඔයාටත් එපා. එහෙම හෙව්වා කියලා මේක පාට ආදයන්කෝ ඇයි දන්නේ නැහැ. මට ඔක නැති කියලා කරගෙන ඒකට අර කාලයක් කරගෙන යන්න ඕනේ මේ වැඩේ. කරගෙන යද්දි මේක මට ඉතින්නේ අවම පැය මන් දන්නේ මම භාවනා කරන්න ගියා මට කිව්වේ පැය 8ක් වැඩ කරාන් ඒතකොට තමයි පඩි දෙන්නේ. ඒ කියන්නේ පැය 8ක් කියන්නේ පැය 4ක් සක්මන් පැය 4ක් පරියන්ක. ඊට වැඩි කරන්න පුළුවන් නම් තවත් හොඳයි. අර ඔහොම නැතුව මේ දවසට මේ විනාඩි 10ක් කළා ඕ ආකෝ මට කිරිහට්ටිය උතුරන්නේ නැහැ කොට හරියන්නේ නැහැ. එහෙනම් මේ මනුස්සයා ඒකට පේ වෙන්න ඕනේ. ඒකට කැප වෙන්න ඕනේ. ඕනේ වැඩක් ඒ කරද්දී ඒකට පේ වෙලා කරන්න බෑ ඒකට. ඒකට කැවිය සීලයක් අරගෙන හොඳට නාල කරලා පිරිසුදු වෙලා හරියට ඒ ටයිම් ටේබල් වලට බැලලා නිකන් පේ වෙලා කරන්න ඕනේ වැඩේ. නැතුව මේ හැම්මෙන් කාකෝ කෑම හංගනවා වගේ අද කෑල්ලක් හංගන උඩ හොයාගන්න මතක නැහැ. හෙට කොහෙද කියලා එහෙම කේජු වගේ බෑ. කියන්නේ මේ වැඩේ කරනවා නම් මේකට පේවිල්ලක් ඕනේ. මේකට මේ ඒකනේ අපි මේවට සිවුරු දාගෙන සිල් සමාදන් වෙලා ඒ අර පේ වෙනවනේ වැඩේ කරනවට වඩා අර මම ඒකයි කිව්වේ සමහරවිට දැන් මම කිය භාවනා කරන්න ඉස්සෙල්ලා මේ පහන පත්තු කර සමහරවිට පහන පත්තු කරන්නේ ඒ පහන පත්තු කරලා ශාස්ත්‍රුන් වහන්සේට වන්දනා කරලා ඒ ටික තියෙන්න ඕනේ ඉස්සෙල්ලා ඒ පේ වෙනවා කියන්නේ අපි ඒකට සමහර අය එහෙම පහනක් ඉන්නේ කෙලින්ම ඇවිල්ලා වාඩි වෙනවා පහන පත්තු කරන්නේ නැහැ ඒව මොකක්වත් නෑ අපි භාවනා කරන කාලේ දුන්නෙම නෑ ඉස්සෙල්ලා ඒ පරියන්කෙන් ඉස්සෙල්ලා අපි ඔක්කොමලා ඒ භාවනා කරන කාලේ මේ හෝල් එකට එකතු වෙන එල්ල කියලා එතන හිටපු වැඩිමල් හාමුදුරුවෝ පහන පත්තු කරනවා කියලා. එහෙම කළායි වාඩි වෙන්නේ. මොකද මේ කරන වැඩේට ගෞරවය දෙන්න ඕනේ. කරන වැඩේට පේ වෙන්න ඕනේ. ඒක අදහගෙන කරන්න ඕනේ හදවතින්. එහෙම නැතුව මේ නිකන් ඔහේ මෙහෙ කරන්නම් ආලේ කරාට එන්න ඕනේ හිතේ නේද? ඒතකොට ඉතින් අර රහක් ඒ වැඩේ බොක්කක් නැහනේ. ඒ වැඩේට පේ වෙන ගතියක් නැහැ. ඒකයි අපි කියන්නේ සීලයක් අරගෙන සීලයට ගරු කරගෙන මුළු හදවතින් මේක කරන්න ඕනේ. මේක මං කියන්නේ බරක් වෙනවා කියන එක නෙමෙයි. මේ කරන වැඩේ ඒකේ පේවිල්ලක් තියෙනවා ශ්‍රද්ධාවක් තියෙන්න ඕනේ. ඒ කරන දෙයට ගෞරවයක් හදවතේ තියෙන්න ඕනේ. දැන් ජෝක් එකක් කරනවා වගේ කරාට ඉතින් තේරුමක් වෙන්නේ නැහැ. එහෙම කළා අනේ කෝයි මට මුකුත් වෙන්නේ නැහැ නේ අයියෝ මං දැන් කොච්චර දවස් කරනවද මට ওই ප්‍රීතිය ඔය කියන කිරිහට්ටි උතුරන්නේ නැහැ කොට වැඩක් නැහැ. ඒ කියන්නේ මිනිස්සයා ඒකට පේ වෙලා නැහැ. ඒ මිනිස්සයා එක මුළු හදවතින්ම යෙදිලා නැහැ ඒකේ. කියන්නේ වෙන මොනවද ඔළුවේ තියාගෙන ඉන්නේ මේක ඇතුලේ. මේ ආරාමය ඇතුලේ හිටියට වෙන මොකද්ද ওই ජෙන්ඩා එකක් නිවනම නෙමෙයි. මේ සතියමවත් මේ සමාධියක් නෙමෙයි වෙන මොකක් හරි එකකට ඉන්නේ ඇස්සේ. අර නිකන් අර මොකක් හරි එකක් වෙලික හිතා ගන්න බෑ. ඒ නිසා පේවිලා නැහැ. පේවෙන්නේ නැහැ. නිකන් අර ඔහේ ඉන්නවා ඉතින්. අපි කිව්ව කවුරු හරි ඇත්තටම මේකට මේ හරි මුළු හදින්ම පේ වුණොත් ඒ යාට මේවා මතුවෙන්නේ මේවා එන්නේ නැහැ කිව්වොත් ඒක පුදුමයක්. ඒ පේවිච්ච කෙනෙක්ට ඒකට කැප වෙච්ච කෙනෙක්ට මුළු හදින්ම යාය මේක කරනවා නම් මං කියන්නේ ප්‍රතිඵල බලාගෙන හදිස්සියලා නේ ප්‍රතිඵල ඕනේ නැහැ අපිට. ප්‍රතිඵල ගැන කලබල වෙන්නේ නැහැ. හැබැයි කරන දේ මුළු හදින්ම කරනවා. බුක්කෙන්ම ඒක කරගෙන යනවා යා. ප්‍රතිඵල තිබ්බත් එකයි නැතත් එකයි. ප්‍රතිඵල අපේක්ෂා නැතුව මෙන්න මෙහෙම යා කරගෙන යද්දී එයාට අපි තුමු දැන් අර පස්ස ප්‍රීතිය මතුවෙනවා කියලා කණිකා ප්‍රීති, කුද්ධිකා ප්‍රීති, උබේක කර ප්‍රීති ආදී වශයෙන් තියෙන ওই ප්‍රීතිය එන්නේ අර මුලින් දැනෙන්නේ පොඩ ඇඟ නිකන් කරන්ට් එක යනවා වගේ. පස්සේ ටික තේරෙන්න ගන්නවා නිකන් මේ මස් පිඩු මේ ඔක්කොම නිකන් ඩාන්ස් කරන්න ගන්නවා ඇතුලේ. මේ ඔක්කොම නටන්න පටන් ගන්නවා. ඒ නටන්න ගතිය ඇඟක් තේරෙන්නේ නැහැ. සිරුරක් තියනවාද කියලා තේරෙන්නේ නැහැ. නැටිල්ලක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මුළු හැම මස් පිඩුවක්ම ප්‍රීතිමත් වෙන්න පටන් ගන්නවා. හැබැයි කිසිම හේතුවක් නැහැ. නිකන් ඩාන්සින් වෙන්න ගන්නවා. එතකොට හැබැයි දැන් මෙන්න මේකේ එක ප්‍රශ්නයක් එනවා සමහර වෙලාවට විනාඩි 45ක් විතර ඔක ගියාට පස්සේ පැයක් විනාඩි 45ක් ගියාට පස්සේ ප්‍රීතිය පොඩ්ඩක් ඕකේ අංජබජල් කෑල්ලක් තියෙනවා මේ. ඒ තමයි ඕක ටිකක් අහපව් අර නිකන් අර පරණ අර ලිංගිකත්ව වේදි වින්දානේ සතු ප්‍රීතියක් ඒ අරමුණ මෙහෙම ඔතෙන්ට එකතු වෙන්න ගන්නවා පොඩ්ඩක්. නිකන් අර ඒවත් මතක් වෙලා ඒ අර අපි අන්තිමට අර දැන් භාවනා අරමුණ නෙවෙයි අර ස්ත්‍රී අරමුණ පුරුෂ අරමුණ වෙලා ඒකෙත් ජොයි වෙන්න පටන් ගන්නවා. අන ටික වෙන මෙතනදී පොඩ්ඩක් ට්‍රැක් පයින්නවා. ඒක තමයි ප්‍රීතියේ දින අවුල. ට්‍රැක් එක චුට්ටක් පයින්න ගන්නවා. පැනලා දැන් එයාට හොයාගන්න බෑ. එයාට ඊට පස්සේ කුටියේ කාමරේට ගිහලා මෙන්න ප්‍රෝන් වීඩියෝ බලන් ඉඳිනවා.
එකේ විකා අන්න ඒක තමයි වැඩේ. ඊට පස්සේ මිනිස්සයාගේ උද්වේග වෙන පැත්තකට කරගෙන ගන්නවා. අර ප්‍රීතිය ආපහු කාමයේ පැත්තෙන් වැඩි වෙන්න පටන් ගන්නවා. කන්ට්‍රෝල් නැති වෙන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ ඒවා මෙහෙම අපි අර කතා කරන්න ආස නැහැ. හැබැයි මං හිතන්නේ අපි භාවනා කරන පිරිසක් හැටියට මේවා දැනගෙනත් ඉන්න ඕනේ. මේවා දැනගෙන හිටියේ නැත්නම් අපිට තේරෙන්නේ ඇයි මේ මට එකපාරට මේ වැඩිටියන්න පමණයි ෆිල්ම් බලන්න හිතෙන්නේ. ඒ මට එකපාරට කාම හැඟීම් ඕව ඇවිස්සෙන්න පටන් ගන්නෙ. තමන් භාවනා කරගෙන ගියා. ඒ භාවනා කරන් යද්දි මෙන්න මෙහෙම ප්‍රශ්නයක් එන්න පටන් ගන්නවා. මන්ට අධික ලිංගික ප්‍රීතියක් එන්න පටන් ගන්නවා. ලිංගික සතුටුප්‍රීතිය. ඒ මොකද අර ඒක තමයි ඔය ධානයෙන් හිත ඔහෙම යද්දි අර ප්‍රීතිය ආයේ කාමයේ මත ප්‍රීති වෙන්න පටන් ගන්නවා. කාම නිමිති මත සන්තෝෂ වෙන්න පටන් ගන්නවා. අන්න ඒක පොඩ්ඩක් අපි දැනගන්න ඕනේ මෙන්න මේ වගේ ප්‍රශ්නයක් මේකේ තියෙන්න ගන්නවා. ඒ හේතුව මට දැන් මේ භාවනාවේ පොඩි ඒකාකාරීකමක් ප්‍රීතිය නිකන් මේකෙත් එක්ක ඉන්න එක පොඩ්ඩක් අඩු වෙලා අර වෙන දෙයකින් ප්‍රීති වෙන්න පටන් අරගෙන. අන්න ඕක පොඩ්ඩක් දැනගත්තට පස්සේ යාට තේරෙනවා මේ ඕනවට වඩා ප්‍රීතියෙත් ප්‍රශ්නයක් තියෙනවා. ඒ ඕනවට වඩා නටන්න ගියාට මට තේරෙන්නේ නැහැ මොකට මන් නටනවද කියලා. අන්තිමට මං හිතන් හිටියේ හිස් බවට නටනවා කියලා. බැලින්නම් නටලා තියෙන්නේ පරණ අරමුණකට. ඒක කවන්නේ. ඒක දැනගෙන ඒත් භාවනාව අතරින්නේ. ඒකත් පොඩ්ඩක් ඒක ටිකක් කොහොම තේරුම් ගත්තට පස්සේ හිත නිකන් අර ආයෙ පොඩ්ඩක් අර බැලන්ස් එක එනවා. ටික දවසක් ගියාට පස්සේ ඊට පස්සේ යාට තේරෙනවා දැන් අර ඉස්සර තරම්ම නිකන් වාඩි වුණ ගමන් අර නටලා අර ඇමස්පිඩු නලියලා වාව් වෙනව නෑ. මොකද්දෝ තියෙනවා නිකන් අර සරි ඒ භාවනාවට වාඩි වෙලා ඉන්නේ කී සැපසහගත ගතිය. දැන් අර ඉස්සර තරම් අර එකපාරට නටන අර කිරිහට්ටි උතුරන ගතිය අඩු වෙලා ගිහිල්ලා ඔන්න Tamanට තේරෙනවා හරි සැපයක් මේ වාඩි වෙලා ඉන්න එක සැපයක්. සක්මන සැපයක්. සැපයක් එක්ක සමාධිය තියෙනවා. සැපයක් තියෙනවා. ඒකාග්‍ර බව තියෙනවා. හැබැයි සැපයක් තියෙනවා. අන්න ඕකට අපි කියනවා මෙතන බුදුජානනාංශ කියනවා තුන්වෙනි ධානයේ ලක්ෂණේ හැටියට පෙන්නන්නේ තුන්වෙනි ධානය බුදුහාරු පෙන්නනවා මේ මෙන්න මෙහෙම ලක්ෂණයක් විතක් ਵਿਚාරයිද සැපේ තියෙන දෙවෙනි ධානයේ ඊට තුන්වෙනි ධානයේ ධානයේ තියෙන්නේ මේ ප්‍රීතිය නෑ හැබැයි සැපය තියෙනවා. හරි නිකන් අර මේ ඒකට පස්සද්ධියක් වගේ හැඟීමක් අර සිත කය සැහැල්ලු වෙලා තියෙන්නේ. හරි සැහැල්ලුයි. හැබැයි ලොකු වාව් එකක් නෑ භාවනාවේ. හැබැයි නිකන් හරි දැනෙනවා නිකන් සිත කය දෙක නිකන් අර පස්සද්ධියක් ඇති කියලා සැහැල්ලුවක් තියෙනවා. අර ඉස්සෙල්ලා වගේ අර නිකන් අර වෙවුලලා නටලා ඒක නෑ. මොකද ඒක ප්‍රශ්න වලටත් යනවනේ පස්සේ. දෙවෙනි ධානයේ තියෙනවා අර ලෞකිකත්වයට හැරෙන තැනක්. අර ඒක ඒකාකාරී වෙද්දී අනිත් පැත්තට යන ගතිය. ඊට පස්සේ මොකද වෙන්නේ? Tamanට තේරෙනවා සුඛය. සුඛයත් Tamanට දැන් කරගෙන යද්දී තේනවා සුඛයත් ඔය වගේම ප්‍රශ්න ටිකක් එන්න පටන් ගන්නවා. ඒකත් අහපව නිකන් ලෞකික දේවල් වලින් නිකන් කෑම වලින් අරම්මනම් වලින් සැප හොයන්න යන ගතියක් එනවා. අන්තිමට ඒකත් ඒ යෝගාවචරය ඒකෙත් ආදීනව යාට දැනෙන්න ගන්නවා. එයා ඊට පස්සේ භාවනා කරදී අර සුඛයත් එයාගේ ගෙවෙනවා. සුඛය ගෙවිලා අන්න ඊට පස්සේ හතරවෙනි ධාන ලක්ෂණේ දැනෙනවා. ඒ කියන්නේ ඒකාග්‍රතාවයේ තියෙනවා, සමාධියේ තියෙනවා, සතියේ තියෙනවා. ඒ කියන්නේ හිතේ තියෙනවා ඒකාග්‍ර බවක්, සමාධියේ තියෙනවා, ඒකාග්‍රතාව තියෙනවා, සමාධියේ තියෙනවා. එතකොට මෙන්න මේ ලක්ෂණ වලින් මේක බුදුහාරෝ බලමු මේක මම කියලා තියෙන කොහොමද කියලා. හතරවෙනි ධානය ලබාගෙන වාසික මේක නිකම්ම පේයාලන් දාලා තියෙන. ඒ කියන්නේ අර ලක්ෂණම තියෙන. ඒ කියන්නේ ඒකාග්‍රතාවයෙන් යුක්ත එකක බවක් තියෙනවා. හැබැයි දැන් අර ලොකු සැපයක් නැහැ. ඒක දැන් ඔන්න ඔතනදී පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද ඕකදී හරි කම්මැලි ගතියක් ඔතන දෙනවා. මොකද දැන් මෙතන දැන් අර සැපයක් නැහැ, ප්‍රීතියක් නැහැ. හැබැයි තියෙනවා නතර ඒකාග්‍ර බවක් තියෙනවා, උපේක්ෂාවක් තියෙනවා. උපේක්ෂාවක් තියෙනවා. අන්න ඒක අන්න ඒ වෙලාවේ බුදුහාරෝ කියන ඒතං සන්තං ඒතං පණිතං යදිදං උපේක්ෂා. අර සැපවලටත් වඩා අර ප්‍රීතියටත් වඩා මේ උපේක්ෂා සහගත ඒකාග්‍රතාවය හොඳයි කියලා සමාදම් වෙන්න කියනයි. මේකේ සමාදම් වෙන්න හිත ආස නැහැ. එයි මේකේ දැන් අර මුලින් තිබ්බ වාව් ගති නැහැ, සැප නැහැ කියලා දැන් තියෙන ඒකාග්‍රභාවයක් තියෙනවා. හරි උපේක්ෂාව දැන් සද්ද ඇහුණත් එකයි ඕන දෙයක් නිකන් දරන්න පුළුවන් ගතියක් එන්න ගන්නවා. ඕන දෙයක් දරන්න පුළුවන්. අර ඒ දරන්න පුළුවන් ගතිය ඇවිල්ලා උපේක්ෂාව එන්න පටන් ගන්නවා. මෙන්න මේ උපේක්ෂාවට ගියාට දැන් භාවනා අරමුණක් නැහැ.
තනිකර හිස් වෙලා තියෙන්නේ හිත. හිත තනිකර බ්ලැන්ක් වෙලා භාවනා අරමුණක් නැහැ. හැබැයි සමාධියක් තියෙනවා. දැන් හිතන්නකෝ අපි ඉස්සර තරු දැක්කනම් දැන් නිකන් තරු දෙකක් අතර තියෙන අවකාශය පේන්නේ. එන්න අර අවකාශමේ ස්වභාවය ඇතුලේ වැඩි වෙලා. එන්න අවකාශ ගතිය තියෙනවා. ඒ අවකාශ ස්වභාවයත් එක්ක ඕන දෙයක් දරන්න පුළුවන් ගතියක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ උපේක්ෂාවක් තියෙනවා ඇතුලේ. මෙන්න මෙතනදී බලන්න මේ මෙතන බුදුහාම ලස්සන වචනයක් අතුලින් එහාට පාවිච්චි කරනවා. ඒ තමයි බුදුහාර පාවිච්චි කරලා තිනවා වචනයක්. හතරවෙනි ධානය ලබාගෙන වාසය කරන පින්වත් ආනන්ද ඔය විදියට භික්ෂුව ආධ්‍යාත්මයේ තුලම සිත පිහිටවන්නේ. දැන් ඔය විදියට හතරවෙනි ධානය දක්වාම පිහිටියවා කියන්නකො හිත. දැන් මේ සූත්‍රයේ තියෙන හතරවෙනි ධානය දක්වානේ. ඔය සමහර සූත්‍ර චුල්ල මේ ශුන්‍යත සූත්‍රයේ ඔක උතරින් එහාටත් පින්නනවා. ඒ කියන්නේ ආකාසඤ්ඤායතන විඥානංචායතන නේව සංඥා සංඥා මට්ටම අකින්චඤ්ඤායත විඥානංචායතන මේ සූත්‍රයේ මෙච්චරයි ගෙනියන්නේ බුදුහාමුදුරුවෝ. මෙතන පෙන්නලා බුදුහාමුදුරුවෝ විස්තර කරනවා මෙන්න මෙහෙම කතාවක් බලන්න. නමුත් ඔය විදිහට විශ්ව ආධ්‍යාත්මය තුළ සිත පිටනේ තැම්පත් කරන්නේ එකඟ කරන්නේ සමාධිය ඇති කර. ඔය විදිහට දැන් ඔය අපි කියු විදිහට ටික ටික සමාධිය වඩ아가න ගිහිල්ලා උපේක්ෂා ඒකාග්‍රතාවයට එනවා. ආවට පස්සේ බුදුහාරෝ පෙන්නනවා ඔහු ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවයේ මෙනෙහි කරන. නමුත් ආධ්‍යාත්මික ශුන්්‍යතාවයේ මෙනෙහි කරන ඔහු තුල ශුන්්‍යතාවයේ සිත බැසගන්නේ නැහැ, පහදින්නේ නැහැ, පිහිටන්නේ නැහැ, නිදහස් වෙන්නේ නැහැ. පින්වත් ආනන්ද භික්ෂුව මේ තිබෙන්නා වූ ස්වභාවය ගැන මෙහෙමයි දැනගන්නේ. ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවයේ මෙනෙහි කරද්දී ආධ්‍යාත්මයේ ශුන්්‍යතාවය තුල මගේ හිත බැසගන්නේ නැහැ නෙවෙයි. පහදින්නේ නැහැ නෙවෙයි, පිහිටන්නේ නැහැ නෙවෙයි. සිත නිදහස් වෙන්නේ නැහැ නෙවෙයි කියලා. එතකොට ඒ කරුණ පිළිබඳ භික්ෂුව නුවණින් දැනගන්නවා. ඔහු බාහිර ශුන්්‍යතාවයේ මෙනෙහි කරනවා. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි ඔක දැන් ඒ කියන්නේ දැන් මේ හිතන්නකෝ. දැන් අපි භාවනා කරගෙන ගිහිල්ලා අර හතර මම අර කිව්වේ අර මෙහෙම ඒකාග්‍රගත වෙලා තියෙනවා. දැන් අර සැප මුකුත් නැහැනේ, ප්‍රීති නැහැනේ. ඔහේ නිකන් ඉන්නා වගේ දැනෙනවා. ඒ බ්ලැන්ක් වෙලා තියෙනවා. අවකාශමය ස්වභාවයක් ඇතුලේ දැනෙනවා. මේකට දැන් බලන්න දැන් මෙතන බුදුහාරෝ කියනවා එයාට තේරෙනවා හිත මේකේ පිහිටන්නේ නැහැ. මේකට ආස නැහැ. නැගිටලා යන්න හිතෙනවා දැන් ඇති කියලා හිතෙනවා. කොච්චර කළාද ඉතින් අර ඔන්න ඒකනේ මේ බුදුහාරෝ පෙන්නන්නේ. එයාගේ හිත බැහැගන්නේ නැහැ කියනනේ මේකට. එයාට එයාගේ හිත මේ අභ්‍යන්තර ශුන්්‍යතාවයේ කෙරේ පිහිටන්නේ නැහැ, නිදහස් වෙන්නේ නැහැ. ඒකට ආස නැහැ, පහදින්නේ නැහැ කියලා මේ බුදුහාර කියන්නේ. ඒකට පහදින්නේ නැහැ, බැසගන්නේ ආන් ඒ වගේ මොකද්ද නිකන් කම්මැලිකමක් ඇති වගේ කොච්චර කළත් ඉතින් ওই බ්ලැන්ක් එකකින් එහාට මොකුත් නැහැ වගේ. උතරින් එහාට ඉතින් මම දැන් දවස් කොච්චර මාස ගාණක් ඉන්නවද කියලා ඔන්න ඔය වගේ සිත මේකට බැහැගන්නේ නැහැ, පහදින්නේ නැහැ. දැන් බලන්නකෝ ඔය සූත්‍රයක එහෙම බුදුහාර මේ කියලා දෙන්නේ. මේ දැනෙන ස්වභාවයට මේ මමත්වයේ කාමාවචර හිත කෙලෙස් වලට ආස හිත මේකට කැමති නෑ. ආන් ඒ වෙලාවේ බුදුහාරෝ කියනවා බාහිර ශුන්්‍යතාවයේ මෙනෙහි කරන්න. බාහිර ශුන්්‍යතාවය කියලා මේ කියන්නේ දැන් හරි මගේ හිත මේකට බැසගන්නේ නැත්නම් මං තාම කාමයට ආසයිනේ. තාම එළියට ආසයිනේ. මේ තුච්ච රිත්ත හීන කාමයටනේ තාම මේ හොයනවනේ. කියන්නේ තාම මෙයා හරියට නිවන ගිහිල්ලා නිවන පිටලා නෑනේ. තාම හිත නිකන් දැන් මේ භාවනාවට ආස නැහැ. ආයෙ හිතනවා දැන් යනවා ගෙදර පොඩ්ඩක් මොන හරි කරගෙන අවුරුද්දක් දෙකක් ඉඳලා එනවා ආයෙ පාරක්. ආන් ඒ වගේ නිකන් ඇති ඉතින් දැන් ඉතින් කරානේ දැන් රිට්‍රීට් කීයක් කරාද? දැන් ඉතින් අවුරුදු කීයක් කළාද ඔය එකම තැනනේ ඉන්නේ ගිහිල්ලා අන්තිමටම. දැන් ඉතින් සමහර අය අවුරුදු එහෙම හිතනවා දැන් අවුරුදු 10ක් විතර ගනි මේකට ඇවිල්ලා දැන් මේ තාම ඉතින් ඔය ඔතනනේ ඉතින්. ආන් ඒ වගේ මේ හිත මෙන්න මේ ශුන්්‍යතාවයට කැමති නෑ. ආන් එතකොට බුදුහාරෝ කියනවා දැන් පොඩ්ඩක් මෙනෙහි කරන්න කියනවා. අර එළියේ තියෙන දැන් ඔබ ඔය යන්න හදන්නේ කොහෙද ගිහිල්ලා මොකද්ද ඔය කරන්න හදන්නේ ඔබ අල්ලන්න යන්නේ නිකන් දත්ත ගොඩක් නේ දැන් ඔළුවේ දාගත්ත ආයේ හීනයක් පස්සේ දුවන්නේ මේ. තමන්ම මොකද්ද ඔයගත්ත මනෝ භ්‍රාන්තියක් අස්සේ මානසික සීනයකට අල්ලන්නේ යන්නේ ආයේ කියලා දුක් විඳලා එන්නනේ. ආයේ ඔය යන්නේ දැන් අර අද අපි අර උදේ දේශනාවේදී උදේ කමටහන් සුද්ධ කිරීමේදී මතකද අර මං අර කිව්වා ඒ අර අහපු අම්මට මන් දන්නේ ආ ඉන්නවද කියලා. දැන් උදේ අර දේශනාවේදී මං කිව්වේ අර භාවනා කරන් යද්දී යා බය වෙලා තිබ්බේ අර ভাইබ්‍රේෂන් එනවට. මං කිව්වේ ඒ වෙලාවේ ඉතින් හරි ভাইබ්‍රේෂන් එකට ගියාට පස්සේ බය වෙන්න දෙයක් නැහැ. මෙතන තියෙන ධාතු මාත්‍රයක් විතරයි කියලා.
ආන් ඒ වගේ මෙන්න මෙතනදී අපි තේරුම් ගත්තා නම් මෙතන මේ මම අහපව් මේ සත්පුද්ගලයෝ කියලා හොයාගෙන යන්නේ සත්පුද්ගලයෝ නෑ ධාතු මාත්‍රයක් විතරයි ධාතු කියන්නේ. දැන් ওই ධාතු කියද්දිත් මට හිතුණා ඒක මම අර ඒ වෙලාවේ විස්තර වුණා ටිකක් මදි. පස්සේ දවසක මම හිටියා විස්තර කරන්නම්. දැන් ධාතු මාත්‍රයක් කියලා කියද්දි මම දන්නේ ඒ අම්මා එහෙ වැරදියට ගත්තද කියලා. දැන් ධාතු මේ මෙතන බුදුහාරෝ කියන්නේ රූපේ කියන්නේ සතර මහා ධාතුන්ගේ ස්වභාවයක් කියලානේ කියන්නේ. රූපයක් තියෙනවා තියෙන රූපේ සතර මහා ධාතුන්ගෙන් හැදිච්ච එකක් කියලා ගන්න නෙමෙයි කියන්නේ. සතර මහා ධාතු නිසා මේ රූපමේ ස්වභාවයක් පේනවා කියලා බුදුහාරෝ පෙන්නන්නේ. ඒක අර මට මේ වෙලාවේ අර වෙලාව මදි හින්දා මම හිතන්නේ දැන් ඉච්චර ගොඩාක් මේ මාතෘකාව විස්තරුන්නේ නැහැ උදේ දේශනාවේදී කෑල්ල ගොඩක් විස්තර වුණේ නැහැ. කෙටියෙන් මම හිතන විස්තර උනේ. ඒ එතනදී අපි හේරුම් ගන්න බුදුහාමුදුරුවෝ මේ රූපයක් කියලා තනි පැවැත්මක් තියෙන දෙයක් කියන්නේ නැහැ. බුදුහාරෝ වෙන්නනේ නාම ස්වરૂපයක්. රූප කියලා පඨවි ආපෝ තේජෝ කියලා ගන්නෙ නාම ස්වરૂපයක්. ඒක හොඳට පොඩක් අර බලමු අපි වෙන වෙලාවක ඒක මම ටිකක් විස්තර කරන්නම්. මොකද නාම ස්වરૂපයක් කියන්නේ කියලා දැන් මේ හිතන්නකෝ දැන් අපි රූප කියලා බුදුහාරෝ පෙන්නන්නේ පඨවි ආපෝ තේජෝ වන්නේ පඨවි දැන් ඒතකොට මෙහෙම ගන්න එපා. මේ මගේ ඇඟ හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වලින් කියලා ගන්න එපා. එහෙම කළොත් ඇඟක් නිත්‍ය කරගෙන මේ ඇඟ හැදිලා තියෙන හතර මහා ධාතුන් කියද එතකොට ඩබල් අවිද්‍යාවක්. ඇඟක් අල්ලගෙන ඒ ඇඟ හැදිලා තියෙන තව හතර මහා ධාතුන් කියලා වෙනම දේවල් හතරක් තියෙනවා. ඒ හතරෙන් මේ ඇඟ හැදිලා වගේ නිකන්. එතකොට ගෙඩි පිටින්ම ඉන්නේ නිත්‍ය සංඥාන්. එහෙම එකක් නෙමෙයි මේ ධාතු මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියලා අපි තේරුම් ගද්දි ඒ අර්ථයෙන් ගන්න එපා ඒක. බුදුහාමුදුරෝ ඒ අර්ථයෙන් නෙමෙයි ඒක පෙන්වන්නේ. මං කෙටියෙන් කියන්නම් පස්සේ දීර්ඝව කියලා දෙන්න ඕනේ කෑල්ලක් ඇත්තට මොකද නැත්නම් ඕක තමයි ගොඩක් අය පටලන් ඉන්නේ ගොඩක් අය හිතන්නේ මේ පුටු හැදිලා තියෙන සතර මහා ධාතුයෙන් මේ ශරීරය හැදිලා තියෙන සතර මම හැදිලා තියෙන සතර මහා ධාතුයෙන් ඔබ වහන්සේ හැදිලා තියෙන සතර මහා ඒකනේ බුදුහාරෝ අර කවුද කියන්නේ මේ නියත මිත්‍යා දෘෂ්ටි මිනිස්සු අපායට යවන කෙවණක් කියනවනේ කවුද පකුදකච්චා යන්නද කොහෙද එයා කියනවනේ මෙතන සතර මහා මේ රූපේ කියන්නේ සතර මහා ධාතුවක් අර රූප කියන සතර මහා ධාතුව පිහෙන් යන්නකෝ සතර මහා ධාතුව පලාගෙන ගියා මේ ඉතින් විපාකයක් නැහැ කියනවනේ. ඒක බුදුහාමුදුරු කියනවා යා මිනිස්සු අපායට යවන කෙමනක් කියනවා. මොකද අර ඒ ගන්නේ රූපය අල්ලලා රූපය සතර මහා ධාතුව මෙතන පුද්ගලෙක් නෑ කියනවා. අරගෙන ඒක ඒ රූපේ දරලා රූපය සතර මහා ධාතු කරලා ඒකෙන් පිහියක් එන්නත් විපාකයක් නෑ කියනවා. ඒ අර අන්න එකයි මට ඒක අර උදේ කියන්න බැරුනේ ඒකයි අර සතර මේ රූපේ සතර මහා ධාතුවකින් හැදිලා කිව්වම ඒ අර්ථයෙන් ගන්න එපා. රූපේ දරලා ඒක දැන් මේ පුටුව දරලා පුටුව හැදලා තියෙන ධාතුන්ගෙන් කියලා බලන්න එපා. ධාතුන් නිසා විද්‍යමාන වෙන ස්වરૂපයක් පුටුව කියන්නේ. සතර මහා ධාතුන් නිසා පෙනෙන ස්වභාවය. දැන් සතර මහා ධාතුන් කිව්වම ආය ගන්න එපා මෙහෙම මම ඉන්නවා මේ සතර මහා ධාතුන් තියෙන ලෝකෙක අපි ඉන්නවා කියලා ගන්න එපා. මේ මම නැතත් මේ සතර මහා ධාතුන්ගේ පැවැත්මක් මෙතන තියෙනවා කියලා. එහෙම ගත්ත ගමම්ම ආය අපි දන්නේ නැතුව නිත්‍ය අර්ථයකට යන සතර මහා ධාතුන් තියෙන ලෝකයක් ආය බාහිර නිත්‍ය වෙනවා. මම නැතත් සතර මහා ධාතුන්ගෙන් යුත් මේ ශරීරයේ මේ මම මැරුණත් මේ ශරීරය ටික ටික සතර මහා ධාතුන්ට එකතු වෙනවා වගේ නිකන්. අර ඔහොම ගියොත් එහෙම වැඩේ ඉවරයි. ගායි ගන්නම දෙයක් නැහැ තනිකරම විකෘති. අර අන්තිමට මේක හින ඩේන්ජරස්. මොකද අම්මා සතර මහා ධාතුවක් කියයි. තාත්තා සතර මහා ධාතුවක් කියයි. අන්තිමට අර තනිකරම විකෘති අර්ථයකට යනවා. අර්ථය කියන්නේ අර බුදුහාමුදුරුවෝ පෙන්වන්න හදපු සතර මහා රූප. දැන් බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ රූපේ කියන්නේ සතර මහා ධාතුන් සහ උපාදාය රූපයෙන් හටගත් කියලානේ කියන්නේ රූපේ. අර ඕක ඇහෙද්දි අපිට හිතෙන්නේ මේ ටිෂු බොක්ස් එක තියෙනවා. මේ ටිෂු බොක්ස් එක හැදලා තියෙන සතර මහා ධාතුන්ගෙන් කියලා වගේ. තද්ද බව සතර මහා ධාතුන්ගම දන්නවනේ. සතර මහා ධාතුන් කියන්නේ පඨවි කියන්නේ තද ගතිය, මෘදු ගතිය, බර ගතිය, හැල්ලුවද, ආපෝ කියන්නේ ගලන ගතිය, තේජෝ කියන්නේ රස්නේ සීතල, වායෝ කියන්නේ හමන පුම්බන ගතිය. ඔන්න ඔය අපි හිතනවා මේ ටිෂු බොක්ස් එකේ තියෙන්නේ මේ තද බවක් මේ මට අහුවෙන්නේ. මේ ටිෂු බොක්ස් එකේ තියෙන්නේ මේ ටිෂු බොක්ස් එකේ තියෙන්නේ තද බවක්, මේ ටිෂු බොක්ස් එකේ තියෙන්නේ සීතල රස්නේ ගතිය. එතකොට එහෙම ගත්තොත් නිත්‍ය පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුකින් යුක්ත ටිෂු බොක්ස් එකක් ලෝකේ තියෙනවා වගේ ගන්න අපි. එහෙම ගන්න එපා. එහෙම ගත්ත ගමන් අර්ථ විකෘති කරනවා. එතකොට තැනිකට නාමයක් නැතුව රූප තනියෙන් පවතින වගේ. බුදුහාරෝ කියන්නේ නාම නැතුව රූප තියෙන්නේ නැහැ. නාම රූපයක් මෙතන පහළ වෙන්නේ කියලා කියන්නේ නාම ස්වરૂපයක්. මෙන්න මේ වගේ තැන් ටිකක්
පටලී නැත්තම් අපි හිතනවා මේ නාම ධර්ම නැතුව රූප තනියෙන් කොහේ හරි ඇති මේ තනියෙන් කොහේ හරි ටිෂු බොක්ස් ඇති. දැන් මම මෙතන හිටියත් අර මගේ අර ඇඳ වෙනම ඇති වෙනම ඒ සතර මහා ධාතු එතන. එහෙම ගත්තොත් එතකොට ඒක තනි කරනවා. ඒතර නිත්‍ය පැවැත්මක් එනවා එතන. එතනදී අපි තේරුම් ගන්න ඕනේ මම කෙටියෙන් උපමාවක් කියන්න මෙන්න මේක මෙහෙම ගන්නකො. නාම කියලා ගන්නේ අපි අහලා තියෙන නාම කියන්නේ වේදනා විඳින දැනෙන ස්වභාවයේ තියෙන අපිට වේදනා හඳුනන ස්වභාවය සංඥා හිතෙන ස්වභාවයේ චේතනා පස්ස මානසිකාරේ නාම ධර්ම කියන්නේ වේදනා සංඥා චේතනා කියන්නේ විඳින ස්වභාවයේ හඳුනන ස්වභාවයේ හිතෙන ස්වභාවයේ මෙනෙහි වෙන ස්වභාවයෙන් අපි කියන්නේ නාම ධර්ම කියලා. රූප කියලා කියන්නේ පඨවි ආපෝ තේජෝ ආයෝ කියන සතර මහා ධාතුවනේ. දැන් ඕක රූප කොහොම ගත්තාම දැන් රූප කියන්නේ අපිට හිතෙන්නේ රූප කියලා මේ මයික් එක තියෙන මේ මයික් එක හැදලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වලින් කියලා ගන්න එපා. අන්න එහෙමනේ හිතෙන්නේ. ඒක වැරදි. එතකොට මයික් එකක් කියලා මේ දැනීමෙන් තොර වෙනම තියෙනවා වගේ තැනකට යනවා. එහෙම එකක් නෙමෙයි පෙන්නන්නේ. එතකොට නිකන් අර මම හීනෙන් නැගිට්ටත් අර හීන හිටපු මිනිස්සු ඉන්නවා වගේ නිකන්. කොහේ හරි ඒ වගේ එහෙම එකක් නැහැ නේද? එතකොට අපි තේරුම් ගන්න දැන් ඕක තේරුම් ගන්න නාම රූප දෙක තේරුම් ගන්න මං වෙලාවේ හැටියට කෙටි උපමාවක් කියන මෙන්න මෙහෙම ටිකක් එක ගන්න. දැන් එක පාට ගන්නකො මෙහෙම මේ. දැන් ඔබ හිතන්න දැන් අපි මෙතන මේ අරන් ඉදින අපි දින මේ හාමුදුරුවෝ මේ ටිෂු බොක්ස් එකේ පටවි ලක්ෂණේ ප්‍රකට වෙ ඇති කියලා ඔබට හිතෙන්නේ මේක දැක්කම එහෙමනේ. පටවි කියන්නේ තද ගතිය. මේක නිකන් ඝනව ඇති ටෆ්. ඒතර ඔබට හිතන්නේ මේ ටිෂු බොක්ස් එක පටවි ධාතුව තමයි ප්‍රකට වැඩි තියෙන කියලා නේ හිතෙන්නේ. ඒතර ඔබට හිතනවා ටිෂු බොක්ස් එකක් තියෙනවා පටවි ධාතුවෙන් ප්‍රකටව තියෙන තද බව තියෙන ටිෂු බොක්ස් එකක් මෙතන. එතකොට ඔබට වෙනම පටවි ධාතුවෙන් යුක්ත පැවැත්මක් තියෙන රූපයක් හම්බ වෙනවානේ. ඔබෙන් පරිබාහිර ඔබ ඉන්නවා මෙතන මට බලන්න පුළුවන් හැඩ. ඒ කියන්නේ පටවි ධාතුවේ හැඩයකුත් තියෙනවා. පටවි ධාතුවේ ස්වරූපයකුත් තියෙනවා. ස්වරූපයක් තියෙන හැඩයක් තියෙන පටවි ධාතුවක් වෙනම තියෙන කියලා මෙහෙම පේන්නේ. අන්න ඒකම තමයි විඥාන මායාව කියන්නේ. වෙනම වූ දෙයක් මගෙන් වෙන් වූ ලෝකයක් වගේ ගන්න මේ හම්බෙන්නේ. ඒක විකෘතියක්. බුදුහාමුදුරුවෝ පෙන්නන්නේ එහෙම එකක් නෙමෙයි. නාම ස්වરૂප කියන්නේ මම එක නාම රූප කියන එක තේරුම් ගන්න කියන දහසක්. මෙන්න මෙහෙම උදාහරණයක් ගන්නකො දැන් ඔබ හිතන්නකො දැන් ඔබ අන්ධයි ඈ. දැන් අන්ධයි කිව්වම දැන් ඔබ අන්ධ වෙන්නේ. දැන් අන්ධ කෙනෙක්ව පිටින් බලන්න එපා. හරි. දැන් අන්ධ කෙනෙක් දැන් ඔබ හිතන්නේ මේ අන්ධ කෙනෙක්ට මම මෙහෙම ටිෂු බොක්ස් එකක් තිබා. අන්ධ කෙනාට ටිෂු බොක්ස් මෙහෙම අන්ධයි නම් දැන් ඔබද මෙතන ඉස්සරහා ටිෂු බොක්ස් එකක් තියෙනවා කියලා හැඟෙනවද? නෑනේ. මට මෙච්චර දුරින් ටිෂු බොක්ස් එකක් කියලා තියෙනවා කියලා දැනෙනවද? ඒත් නෑනේ. දැන් අන්ධයි අපිට තමයි පේන්නේ. මට මෙච්චර මෙහෙම එකක් නෑ. මෙහෙම කතාවක් එන්නේ නෑ. අන්ධ කෙනා මේක මෙහෙම ටච් කරනවා. අන්ධ කෙනා මේව ටච් කරද්දි මෙන්න මේ වදිද්දි බලන්න යාට දැනෙනව නේද වේදනාවක්. විඳීමක් මොකක් හරි දැනීමක් නේ වේදනාවක් එනවා. අන්න ඒකත් එක්ක එයා හඳිනීමක් එනවනේ හිතීමක් එනවනේ. ඒකෙන් එයා කියන්නේ මෙතන හාමුදුරුවෝ තද ස්වභාවයෙන් උත්ත මේ මොකක් හරි එකක් තියෙනවා. අන්න දැක්කද? ඒ නාමයත් එක්ක ඒ වේදනාවත් එක්ක තමයි තද බව කියලා පැවැත්ම සහිත දෙයක් තියෙනවා කියලා රූපේ පහළ වුනේ. එහෙම නැතුව මේ ස්වාධීනව තියෙන පටවි ධාතුවක් නැහැ. නාමයෙන් තොරව නිකන් මේ දැනීමෙන් තොරව වෙනම තියෙන එකක් ගන්න බෑ. හැම වෙලෙම දැනීමත් එක්කම තමයි පටවි ආපෝ තේජෝ පහළ වෙන්නේ. ඇත්තටම පඨවි ආපෝ තේජෝ වායෝ කියලා මේ වෙනම සතර මහා ධාතුන්ගේ රූපයක් අපිට පනවන්න බෑ කොහෙවත්. නාමයත් එක්කම ඒ කියන්නේ වේදනාවත් විඳීම හැඳිනීමෙන් තමයි අනික තමයි මේ නාම ස්වરૂපයක් කියන්නේ. මේ තද බව. ඒකයි බුදුහාර කියන්නේ රූපේ තියෙන අදිවචන ස්වභාවයක්. මේ නම් කරන ගතිය. රූපේ අදිවචන ස්වභාවයක් තියෙනවා. නාමේ පටික ස්වභාවයක් තියෙනවා. හැබැයි මේ නම් කරන්නත් මේ වදින ගතියක් දැනෙන්න එපා. නම් කරන්නත් මේක නම් කරන්න මේ වදින්න එපා. අන්ධ කෙනාට මෙහෙම මේ තද බව හරි මොනවා හරි නම් කිරීමක් කරන්න ස්පර්ශ වෙන්න එපා. දැනීමක්. අන්න ඒක රූපේ තියෙනවා නම් කරන ගතියක්, නාමේ තියෙනවා ගැටෙන ගතියක්. ඒතර මෙතන මේ හම්බෙන්නේ තනි පැවැත්මක් තියෙන ටිෂු බොක්ස් එකක්වත් නෙමෙයි. ඒක පඨවි ආපෝ තේජෝ කියලා තනියෙන් මොකක්වත් දෙයක් නාම ස්වરૂප නිකන් දැනීම මාත්‍ර. ඇතරව ඒ දැනීම මාත්‍රයක් තියෙන තැනක වෙනම වූ පටවි ආප රූප තියෙනවා අය. ඒක දකින්න මම වෙනම ඉන්නවා කියලා ගන්න එක තමයි මිත්‍යා දෘෂ්ටිය.
වෙනම රූප සහිත ලෝකයක් තියෙනවා වගේ නිකන් අපිට දෙන වෙනම වහන්සේ ඉන්නවා වෙනම පුටු තියෙනවා පඨවි ආපෝ තේජෝ වෙනම තියෙනවා වගේ මේ දැනීමෙන් තොරව නාම ධර්ම වලින් තොරව හැඳීමෙන් දැනීමෙන් තොරව නිකන් වෙනම පැවැත්මක් ඇති දෙයක් ඇත කියලා ගන්න ගතිය ජීවි අජීවික ඔක්කොම නාම රූපනේ නාම රූප එකක් ඇති තැනක වෙනම රූප වෙනම කියලා දේවල් පනවන්න බෑ කියලා වෙනම රූප කියලා පඨවි ආපෝ තේජෝ කියලා පනවන්න බෑ කියන අවබෝධයක් එන්න ඕනේ ඒකයි දැන් අර මම අර උදේ දේශනාවේ මෙතන පඨවි ආපෝ තේජෝ කියන එකෙන් අදහස් කරේ අපි දකින්නේ පඨවි ඒ දැනීමෙන් තොරව වෙනම පඨවි කියලා මේ පුටු තියෙනවා ඔබ වහන්සේ ඉන්නවා මයික් තියෙනවා කියලා අන්නේ එහෙම එකක් පනවන්න බෑ කියලා උදේ දේශනාවේ මට කියන්න ඕනේ ඒකෙන් ශූන්‍ය අන්න එකයි බුදුහාරෝ මෙතන කියන්නේ ඔයාගේ හිත අභ්‍යන්තර ශූන්‍යතාවයේ පිහිටන්නේ නැත්තේ බාහිර ඔයාට පුටු බාහිර ගෑනු බාහිර පිරිමි කියලා දේවල් හම්බෙනවා බුදුහාරගෙන අන්නේ ඒක ධාතු මාත්‍රයක් විතරයි අර ධාතු මාත්‍රය කියන්නේ ගැහැණිය ධාතු කියන එක නෙමෙයි කියන්නේ ධාතු ස්වરૂපයක් නාම රූපයක් ඇති තැනක මෙහෙම ගැහැණු පිරිමි ස්වාධීනව ඉන්නවා කියලා ගත්ත අවිද්‍යාවක් කියලා කියන මේ තේරුම් ගන්න කියලා බාහිර ශූන්‍ය විදිහට දකින්න කියලා කියන්නේ හරි අපි ඒක මම හෙට විස්තර කරන්නේ මොකද දැන් වෙලාව යන හින්දා ඔය සයිඩ් එක විස්තර කරන්න ගියාම මම පොඩක් අර අද ඉතුරු කෑල්ලට යන්නම් අපි පස්සේ නාම රූප අරගෙන ඔක නාම රූප එක විස්තර කරලා තව ටිකක් තේරෙන්නේ මොකද්ද මේ කියන්නේ බුදුහාරෝ පෙන්නන්නේ අන්නේ නිසා මේ බාහිර ඔයාගේ ඇතුළත ශූන්‍යතාවයේ හිත පිහිටන්නේ නැත්තේ ඔයා තාම ස්වාධීනව පවතින තමන්ගෙන් පරිබාහිර පවතින ගෑනු පිරිමි ලෝකයක් දකිනවා හැබැයි ඒ ඔයාට ඔය හම්බෙන ලෝකෙම ස්වාධීනව දින ගන්න නෙමෙයි. ඔය හම්බෙන බව තුච්චයි, හීනයි, ග්‍රාම්‍යයි, අටෝපු දෙයක්. නිකන් තියෙනා වගේ හැඟෙන දෙයක්. වෙනම. දැන් මේ ටිසු බොස් එක ඔබ වහන්සේ මෙම වෙනම ඉන්නා වගේ පෙනෙන ස්වභාවයක් විතර. ඒක නිකන් පිළිඹු කරන එකක් විතරයි. ධාතු ස්වરૂපයක්, නාම රූපයක් ඇති තැනක. නාම රූපයක් ඇතන විඥානයේ ස්වභාවයමනේ වෙන් කරලා පෙන්වන්නනේ හදන්නේ විඥානේ. විඥානේ පෙන්වන්නේ නැහැනේ මෙතන නාම ස්වરૂපයක් තියෙන්නේ කියලා. නාම රූපයක් කියලා පෙන්වන්නේ නැහැ විඥානය කියන්නේ වෙනම මම ඉන්නවා වෙනම පුටුව තියෙනවා ඔබ වහන්සේ ඉන්නවා වෙනම මේ දෙපැත්තක් වෙන් කර පෙන්වන ස්වභාවයක් හැබැයි මේක බොරුවක් මේක හීන දෙයක් මේක ශූන්‍ය දෙයක් තාම ඔබ මේ බාහිර ශූන්‍යතාවයේ නොදකින නිසායි ඔබේ ඇතුළාන්තේ හිත පිටන්නේ නැත්තේ තාම ඔබ අර එළිය විඳින්න යන්න හිතෙන්නේ තාම මේකේ නාම රූපේ ස්වરૂප දැකලා නැති හින්දා තාම නාම රූපේ යථා ස්වභාවය දැකලා නැති හින්දා බාහිර ශූන්‍යතාවයෙන් උත්ව මෙනෙහි කරලා දැකලා නැති නිසා ඔබගේ ඇතුළාන්තේ හිත පිහිටන්නේ නැහැ. ඒ ඇතුළාන්තේ හිතට හැරෙන්නේ නැහැ. අන්න ඒකනේ බුදුහාර මෙතන කියන්නේ. ඒකයි මේ සූත්‍රේ බාණ්ඩාර ලස්සන පොයින්ට් එකක් මේ ගේන්නේ. ඒකයි බුදුහාර කියන්නේ ඔබේ හිත මේ ඔහු ආධ්‍යාත්මික ශූන්‍යතාවයේ මෙනෙහි කරන නමුත් ආධ්‍යාත්මික ශූන්‍යතාවයේ මෙනෙහි කරන ඔහු තුළ ශූන්‍යතාවයේ සිත බැස ගන්න නැහැ. පහදින්නේ නැහැ, පිහිටන්නේ නැහැ, නිදහස් වෙන්නේ නැහැ. අර ඇතුලේ ඉන්නේ යන්නමයි හිතෙන්නේ, එළියටමයි යන්න හිතෙන්නේ. තව විඳින්නමයි හිතෙන්නේ. හුදකලාව නෙමෙයි. තවත් පිරිස එක කතා කරන්න, පිරිසට මැසේජ් කරන්න, කතා කර ඉන්න එළියට යවෙන්න හිතෙනවා. ඒ මොකද බාහිර තාම බාහිර කියන්නේ ශුන්‍යතාවයක් කියලා තේරෙන්නේ නැහැ. මේක නාම ස්වરૂපයක් තියෙන කියලා තේරෙන්නේ නැහැ. හිතෙන්නෙම වෙනම රූප තියෙනවා. වෙනම මම ඉන්නවා. වෙනම ලෝකයක් තියෙනවා. කියලා. ඒ මෝඩකම. ඉතින් ඒකයි කියන්නේ. ඒකයි බුදුහාර කියන්නේ. අන්න එතකොට එයා ආධ්‍යාත්මික ශුන්‍යතාවයේ මෙනෙහි කරද්දී ආධ්‍යාත්මික ශුන්‍යතාවයේ මගේ සිත බැස ගන්න නැහැ නේ මගේ තාම හිත නිවනට පිහිටන්නේ නැහැ. ඇතුළට හැරෙන්නේ නැහැ, පිහිටන්නේ නැහැ කියලා එයා අන්න එතකොට ඒ කරුණ පිළිදේ විශ්ව නෝනින් දැන ගන්නවා. බාහිර ශුන්‍යතාවය මෙනෙහි කරන දෙක ගන්න. එයා බාහිර තියෙන මේ බොරු බව ශුන්‍යතාවය මෙනෙහි කරනවා. දැන් මේ අපි මේ කතා කරේ දැන් අපි මේ ඇත්තට මේ අල්ලන්න ගියාට මෙතන මේ ස්වාධීනව තියෙන පුටුනේ හරියට නිකන් අපි හීනයක් දකිද්දි ස්වාධීනව පුටු ගෙවල් ගෑනු හිටියේ නෑනේ. හීනෙන් නැගිටිද්දි දැනීම නැති වෙද්දිම දැනෙන දේවලුත් ඉවරයි. දැනෙන දේවල් තිබිලා මම මේ හීනෙන් නැගිට්ටත් ඒ දේවල් කොහෙවත් තියෙනවද නෙමෙයිනේ. ඒක නිකන් ස්වરૂපයක්. ඒ කියන්නේ රූපේ ආදි වචනය නාමයේ පටික සම්පස්සේ නිසා. නිකන් තියෙන වගේ පිළිබිඹු කරනවා. අවිද්‍යාව වටපිටාවක් මත අවිද්‍යාව වටපිටාවක් මත යම් පිළිබිඹුවක් විතරයි. හරි. එතකොට බුදුහාරෝන්න ඊළඟට කියනවා දේශනා කරනවා. ඉතින් එතකොට දැන් අපි මෙන්න මේක දැනගෙන ටික මේ සිතේ මායාව ඇත්තටම අපි මේ දත්ත ගොඩකට වටිනාකම් දීලා නිකන් මේ සංකල්ප ගොඩකට වටිනාකම් දීලා මම මේ එළියට දුවන්නේ කියලා දැනගන්න මෙනෙහි කරන්න අර දත්ත ලෝකේ මැකෙන්න පටන් ගන්නවා ඇතුලේ. අර දත්ත වලට දීපු දැන් මේ කාරණේ තේරුම් ගන්න අපිට තේරෙනවා අපි නිකන් මේ බොරු ඩේටා ගොඩක් ඔලුවට දාලා ඒ දත්ත වලට වටිනාකම් කියලා දුවනවා පිස්සෝ වගේ.
අන්න ඕක තේරෙන්න අර ඩේටා ශූන්‍ය වෙන්න පටන් ගන්නවා ඇතුලේ. ඩේටා ශූන්‍ය වෙනවා කියන්නේ ඩේටා නැති වෙනවා නෙමෙයි ඩේටා වල තිබ්බ වටිනාකම ශූන්‍ය වෙනවා. ඩේටා වලට වටිනාකම ශූන්‍ය වෙන්න ඩේටා වලට බැඳිලා අර එළියට දුවන ගතිය ඇතුලේ. අර දත්ත වලට වටිනාකම් දීලා දත්ත වලට මෙහෙම ආයේ දුවන ගතිය ඇතුලේ ගෙවෙන්න පටන් ගන්නවා. අන්න ඒතකොට අර ආධ්‍යාත්මික ශූන්‍යතාවයේ බැස ගන්නවා ඇතුලේ. හරි. ඊට පස්සේ බුදුජානක විස්තර කරනවා ඔහු ආධ්‍යාත්මිකෝත් බාහිරෝත් ශූන්‍යතාවයේ මෙනෙහි කරනවා. ඔහු ආනෙන්ජේවත් අරූප සමාපත්තිය මෙනෙහි කරනවා. අරූප සමාපත්තිය මෙනෙහි කරද්දී අරූප සමාධියේ හිත බැස ගන්නෑ, පහදින්නේ නැහැ, පිහිටන්නේ නැහැ, නිදහස් වෙන්නේ නැහැ. පින්නත් ආනන්ද ඒ විශ්වය මේ තිබෙන්නා වූ ස්වභාවය ගැන මෙහෙමයි දැනගන්නේ. ආනෙන්ජේවත් අරූප සමාපත්තිය මෙනෙහි කරද්දී අරූපාන සමාපත්තිය තුල මගේ සිත බැස ගන්නෑ නේද? පහදින්නේ නැහැ නේද? පිහිටන්නේ නැහැ නේද? සිත නිදහස් වෙන්නේ නැහැ නේද? එතකොට එක් කරුණ පිළිබඳ භික්ෂුව නුවණින් දැනගන්නවා. ඊට පස්සේ කියනවා මේ ආනන්ද එතකොට මේ භික්ෂුව විසින් කලින් ඇති කරගත් සමාධි නිමිත්ත මුල් කොටගෙන ආධ්‍යාත්මයේ සිත පිහිටවිය යුතුයි. හොඳින් තැම්පත් කළ යුතුයි, එකක කළ යුතුයි, සමාධිගත කළ යුතුයි. ඊට පස්සේ ඔහු ආධ්‍යාත්මික ශුන්‍යතාවය මෙනෙහි කරනවා. ආධ්‍යාත්මික ශුන්‍යතාවය මෙනෙහි කරන ඔහු තුල ආධ්‍යාත්මික ශුන්‍යතාවයේ කෙරෙහි සිත බැස ගන්නවා, පහදිනවා, පිහිටනවා, මිදෙනවා. බලන්න අන්තිමට කියනවා මිදෙනවා කියලා වචනයක්. ඒ කියන්නේ දැන් මෙන්න මෙහෙම කතාවක්. ඕක අපි පොඩ්ඩක් අත්දැකීම හරහා බලමුකෝ තේරුම් ගන්න. ඕකෙදි වෙන්නේ දැන් අපි භාවනා කරගෙන යද්දී දැන් අපි අර මෙතන අර දැන් අපි අර මේ අපි මේ අහපව මේ මගේ හිත මේ භාවනා අරමුණේ ඉන්නේ නැත්තේ කර්මස්ථානේ ඉන්නේ නැතුව එළියට පනින්නේ මේ ලෝකේ ඇත්තක් කියලා මමයි බාහිර ලෝකේ ඇත්තක් කියලා ලියු දැන් අපි ඒක තේරුම් ගන්න එක නිකන් මනසේ මායාවක්. ඒක නිකන් හුදු හිතලුවක්. කියලා මේක අවබෝධ නාම ස්වરૂපයක් කියලා තේරෙන්න ආය අර අරමුණටම හිත හැරෙනවනේ. අරමුණට හිත හැරලා අර හිස් බවත් යන්න අර අරූපේට යනවා. අරූපේට යන්න අපිට අර මම ඉන්නවා කියලා හිතා ගන්න මාක් එකක් නැතු යනවා. ඒ මාක් එකක් නැහැ දැන් ඉස්සෙල්ලා අර මුලින් අර කර්මස්ථානේ හරි තිබ්බා. දැන් ඒකත් නැති වුණාම මේ ලොකු බයක් එනවා ඇතුළට. ලොකු බයක් එන්න පටන් ගන්නවා නිකන් අර ඒක ඇතුළේ නිකන් ප්ලෑන් හැදෙන්න පටන් ගන්නවා නිකන්. අර දැන් හිත මෙහෙම අරූපයට ගිහිල්ලානේ අරූපේ ඉන්න හිතෙන්නේ නිකන් ඒක ඉද්දි මේක මං අම්මට කියලා දෙන්නේ කොහොමද නැත්නම් මං භාවනා මධ්‍යස්ථානයක් හදනවා නැත්නම් මම මේක හැමෝටම කියලා දෙන්න යනවා එහෙම නැත්නම් මම මෙහෙම කරනවා කියලා අර අරූපේ බැසගන්නේ අරූපේ පන්නන්න එක එක දේවල් මතුවෙන්න පටන් ගන්නවා ඇතුලේ අර නිකන් අර එක එක දේවල් නිකන් එක්ක සමහරලාවට නිකන් ඇතුලෙන්ම අර අරූපේ ඉද්දි දිව්‍ය නිකන් දේව සද්ද ඇහෙන්න පටන් ගන්නවා සමහරට එක එක්කෙනා පිළිබඳ දැනෙන්න පටන් ගන්නවා මේ මොකක් හරි වෙලා අර අරූපේ බැස ගන්න නැතුව අර එළියට පරින්න එක දේවල් වෙන්න ගන්නවා ජීවිතේ. ඒ කියන්නේ ඒක සමහර අයට හරි පුදුමයි. ඒ කියන්නේ එයා ඒක ඉද්දි ඒක නිකන් අර කර්මයක් කියන්නේ එයාව එළියට යදින කවුරු හරි හොයන් එනවනේ හම්බෙන්න හරි. මොකක් හරි වෙලා යාට අර සමාධිය ඉන්න බෑ. ඒ සැප ලබන්න ඒ මාර්ගය වඩා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක තමයි කියන්නේ පුළුවන් තරම් මානුනොත් නම් ඥාති හතර වර්ගයා ඉන්න පැත්ත පලාතක ඉන්න එපා. හතරවෙනි ධ්‍යානෙ නෙමෙයි එකේවත් ඉන්න හම්බෙන්නේ නැහැ. හොයන් එනවනේ කර්මයක්නේ. හොයන් ඇවිල්ලා ඔන්න අඬවැඩියාව කියනවා දුක කියනවා. ඒ කියලා එහෙම වෙන්නේ අඬ විස දන්නකො හෙටත් අනන් එනවා. ඒක විස ඔයකනම් ඔක ඉවර කරන්න බෑ ඔය ඥාති ප්‍රශ්න කියන ඒවා. අම්මලාගේ ඇඬියාව ඥාතියින්ගේ ඇඬියාව ඕක ඉවර කරන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි කවදාකවත්. එයාලා භාවනා කරන්නෙත් නැහැ. කරනවා නම් අහන් ඉන්න හරි පුළුවන් එයාලගේ ප්‍රශ්නයක්. ඒ ඇත්තටම අහන්නේ එයාලා ඊළඟට ප්‍රැක්ටිස් කරන්නනේ. ප්‍රැක්ටිස් කරන්නෙත් නැහැ. මොනවා හරි කියවන්න වෙන පටන් ගන්නවා ඇවිල්ලා. ඊට පස්සේ අපිට හතරවෙනි ධ්‍යානත් නැහැ මොකක්වත් නැහැ. අපි කරන්නේ මොකද්ද? පුළුවන් තරම් ඒ කට්ටිය මග ඇරලා පුළුවන් තරම් ආශ්‍රය කළොත් ආශ්‍රය කරන්නේ මේ භාවනා කරන සෙට් එක විතරයි. ඒකෙත් ඉතින් ඔය සෙට් එක කිව්වත් ඔය සෙට් එකත් ඕප තමයි ටික වෙනන් කතා කරේ. ඒකත් ඕනේ නැහැ වෙලා තනි වෙයි මං හිතන්නේ. භාවනා කරන සෙට් කිව්වට ඔය සෙට් එකත් එකතු වුණාට පස්සේ ඕපනේ අතාරින්නේ. අනිත් අයගේ චීතනිය හොදන්නේ. හින්දා අනේ ඒ කතාව ඕනෙත් නැහැ. එකට ඉන්න අයගෙත් එකට ඉන්න අය කියලා ওই කට්ටියක පටන් ගන්න ඕනෙත් නැහැ. අර එතකොට අර යාගේ හිත පුළුවන් තරම් තමන්ගේ අර දැනෙන අර අරූප ධානයේට තමයි සපෝට් එක තියෙන්නේ. පුළුවන් තරම් ඒ අරූප ධානයේට සපෝට් එක තියෙන්න ගන්නවා. ඊට පස්සේ ඔය අරූප ධානයට යද්දී අර ඔකේ එනවා වස කම්මැලිකම. ඒ කම්මැලිකම මොනවද මේකත් සැපයි කියලා ඒ කම්මැලිකම ආවත් ඒත් එයාට මේකේ බස්සන්න පුළුවන් නම් ආය අර එළියට පයින් නැතුව වෙන දේවල් කරන්න යන්නේ නැතුව
මේ දැනෙන අරූප ස්වභාවයටම ඇතුල් කරන්න පුළුවන් නම් එයාව අරූපේටම මේ තව දිගටම යාය මේක එහෙනම් එතකොට යාට දිගටම ප්‍රැක්ටිස් එක කරන් යන්න වෙනවා. දැන් හිත අරූපෙට ගිහිල්ලා තියෙන්නේ මේකේ මොකද්දෝ මන්ද තැනකි මේක වස කම්මැලි. ඒ මුකුත් නෑනේ කෙලෙස් සුදු හිත. අන්න ඔතනදී ඔන්නෝක සැපයි කියලා බලන්න පුළුවන් දැක්ම තමයි කොහෙන් හරි මතුවෙන්න ඕනේ. දවසක් රජුරු යනවලු පාරේ සන්‍යාසියෙක් ඉන්නවලු. සන්‍යාසියා එයා ඉතින් පාරේ හිඟා කකාන ඉන්නේ. සන්‍යාසි කෙනෙක්නේ ගිහි ජීවිතය අතහැරලා පාරේ ඉන්නවා. මෙයා පාරේ ඉද්දි රජුරු එදී අයින් වෙන්නකොල. මෙයාක මං අයින් වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ මෙයා දැන් අර පුරෝහිත මේ සෙබළු අයින් කරන්න යද්දි රජුරු කරන ඇයි මේ කෑ ගහන්නේ කියලා. මේ ඔබතුමා එනවා කියලා මේ සන්‍යාසියා අයින් වෙන්නේ නැහනේ. එතකොට අහනවා සන්‍යාසියෙන් අහනවා ඇයි අයින් වෙන්නේ නැත්තේ? මට විශාල හමුදාවක් ඉන්නවා කියලා පේන්නේ නැද්ද? මට ඕන නම් ඔයාව මරලා දාන්න පුළුවන් එක පයින් කියලා. කියනවා රජුරුනේ මට පොඩි ප්‍රශ්නයක් අහන්න තියෙනවා. එතකොට මං අයින් වෙන්නම්. දැන් ඔයාට හමුදාවක් තියෙනවානේ. ඔව් මට තියෙනවා හමුදාවක්. ඔයා සතුටින් ඉන්නේ. ඔව් ඉතින් මට විශාල හමුදාවක් තියෙනවා මං සන්තෝෂෙන් ඉන්නේ කියනවා. මට කිසිම හමුදාවක් නෑ. හැබැයි මම මේ ගහ යට පට්ට නිදහසේ ආතල්ලක ඉන්නේ කියනවා. මට කිසිම හමුදාවක් නෑ. ආරක්ෂක මණ්ඩලයක් නෑ. ඒ නිසා මං සතුටින් මේ ගහ යට නිදිනවා. අපි දෙන්නගෙම සතුට එකයිනේ. ඊට පස්සේ කියනවා ඔබතුමාට බිරිඳක් ඉන්නෝ. ඉතින් මට අගමහේසියක් ඉන්නවා. අන්තපුරේ ඉන්නවා. මං ළමයි ඉන්නවා. ඉතින් සතුටින්ද? ඔව් ඉතින් මට ළමයි ඉන්නවා. අන්තපුරේ ඉන්නවා සතුටින්. මට කිසිම ළමයෙකුත් නැහැ. මට බිරිඳකුත් නැහැ. හැබැයි මං සතුටින්. මම නැතිකමේ සතුට විඳිනවා. නැති භවයේ සන්තෝෂෙ විඳිනවා. ඊට පස්සේ කියනවා රජුරවන්ට දැන් රාජ්‍යයත් අයිති ඔව් මට මුළු රාජ්‍යෙම අයිති. මම සතුටින්ද? ඔව්. මට කියලා කිසිම ඉඩමක් නැහැ. මං ගෙවල් දොරවල් ඔක්කොම දීලා ආවේ. මට පැවිද්දෙක් විදියට මට අයිති කිසිම දෙයක් නැහැ. හැබැයි අයිති නැතිකම මට සැපා. ඔයාට රටටම අයිති. ඔයා රටම අයිති නිසා සතුටින් ඉන්නවා. මට ඉඩම් කෑල්ලක්වත් මේ මහ පොළොවේ නැහැ. ඒ නිසා මට රකින්න ඕනේ නැහැ. ඒ නිසා මම ෆුල් සතුටින් ඉන්නේ කියලා. මොකක්වත් මට අයිති නැහැ. ඊට පස්සේ අහනවා රජුරවන්ට හතුරු ඉන්නද? ඔය ඉතින් මට නම් හතුරු හෝ ගාලා ඒකනේ වෙච්චර ආරක්ෂකව දාන් ඉන්නේ කියනවා. මට එක හතුරෙක් නැහනේ. ඒ නිසා මං ඉන්නේ ෆුල් ජොලියකින්. මට ආරක්ෂකයෙක් ඕනේ නැහැ. මට හතුරෙක් එකක් නැහැ. ඒකට අහනවා ඔබතුමාගේද සතුට වැඩි? මගේද? ඒකට කියනවා ඔබ වහන්සේ තමයි සතුටින් ගොඩක් ඉන්නේ. ඔබ වහන්සේ තමයි මට වඩා නිදහසේ ඉන්නේ. මට ඔබ වහන්සේ ඉඩ දෙනවද යන්න නැත්තම් කියලා වඳිනවා. ඒතර කමන්නේ මං අයින් වෙන්නම් යන්න කියනවා. ඒ රජුරවන්ට පාඩමක් ඉගන්නවා ඇති බව නැති ඇති තැන නෙමෙයි නැති බව තුලයි සන්තෝෂය තියෙන්නේ. ඔන්න ඔය අරූපේට භාවනා කරද්දී ඔන්න ඔය අන්න ඔය වයිබ් එකට එන්න පුළුවන් නා. රජ වෙන්නනේ ගියේ. එනට සන්‍යාසි භාවයේ නැති බව තුල තමයි නිදහස තියෙන්නේ. නැති හිස් භාවයේ තුල තමයි සතුට වැඩිපුර තියෙන්නේ කියන එක ආන් ඔබ පිළිගන්න හිත ආවොත් යම් දවසක අන්න එදාට අරූපේ පහදිනවා. අරූපේ බැස ගන්නවා. අන්න එදාට ඒ අරූප ස්වභාවය තුල අපි läග ගන්නවා. ඒ මොකද අපි ඒක අගය කරනවා. අපිත් අගය කරන්නේ අපිත් තාම රජ වෙන්නනේ හදන්නේ. හැබැයි රජුරු ඉන්නේ සේනාව දාගෙන බයේ. කොයි වෙලේ ජීවිතේට මොනවද කියලා. දැන් මං අර කිව්වේ තියේ බෙරිද බලන්නකොර කට්ටිය ඉතින් ඔය අනම්මනම් ආරක්ෂකව දාගෙන ඉන්නවා. දැන් අපිට තියෙන ආතල් එක අපිට වෙඩි තියන්න මොකෙක්වත් නැහැනේ. අපි ගහක් යට ගිහලා හිටියක් කියලා. මොකෙක්වත් නැහැ. මරන්න එකෙක් නැහැ. අපි කැදි වැඩකුත් නැහැ. අපි කාටවත් බයක් දීලත් නැහැ. අපි බයක් නැහැ. අපි මරන්නකුත් නැහැ. මොකෙක්වත් නැහැ. ආරක්ෂකයෝ ඕනෙත් නැහැ. සිකියුරිටිලා ඕනෙත් නැහැ. මොකක්වත් නැහැ. මෙමය අනිත් උන්ට බය දීප පොරක් මේක අස්සට ආවොත් නම් බයක් තියෙනවා තමයි. මොකද ඌ අනිත් අයට වෙඩි දීප එකේ මේකේ ආවොත් ඌට ෂොට් එක හම්බ වෙනවනේ. ඉතින් මේක ඇතුලේ ඌ බයෙන් ඉන්න හැබැයි අපිට ඇති බයක් නැහැ. මොකකුත් නැහැ. අපිට අපි කරපු දෙයක්වත් නැහැ. ඊට වඩා දෙයක්වත් නැහැ. බය දෙන්න දෙයක්වත් නැහැ. අන්න එතකොට මෙන්න මේ වගේ මේ අරූපේ තියෙන්නේ මේ නැතිකමේ සතුට. නැතිකම එන්ජොයි කරන්න පුළුවන් නම් අන්න ඒකතකොට මේක එනවා. හැබැයි බුදුහාරෝ විශ්ල කරනවා මේ අරූපේ ශුන්‍යතාවය දකින්න. අරූපයත් ශූන්‍ය විදියට මෙනෙහි කරන්න. අරූපයත් ඒ කියන්නේ දැන් භාවනා කළා මේ හිස් බවට ගිහිල්ලා ටික දවසක් ඉද්දී සමහර අය මේ අරූපේ තදින් අල්ලනවා. හැබැයි බුදුහාරෝ කියන්නේ මෙතනත් සක්කාය දිට්ඨිය පිටිනවා. මෙතන ඒක විඳින්න ගන්නවා. බුදුහාරෝ කියන්නේ ඒකත් ශූන්‍ය දෙයක්. ඒකත් එන්න හැබැයි භාවනා කරගෙන ගිහලා ඔය අරූපේ ඉන්න අරූපේ ඉන්නවා. හැබැයි ඒක කෙරෙහි තියෙන උපේක්ෂාව. ඒකත් අල්ලගෙන නටන්න දඟලන්න යන්නේ. ඒකත් ශූන්‍ය දෙයක් ඇටියෙට. ඒකත් රික්තක දෙයක් විදියට. ඒකත් මම මගේ කියලා ග්‍රහණය කරන්න දෙයක් විදියට ග්‍රහණය නොකරන ස්වභාවයකට ඇල්ලුවාට පස්සේ අරූපේ තුල ඉන්නවා. හැබැයි ඒ කියන්නේ බුදුහාර මෙතන පෙන්නන්නේ එහෙමනේ. එයා අරූපේ කියන්නේ යාගේ
ඒ කියන්නේ එන්නේ අර හිස් ස්වභාවය තුල සිත බැස ගන්නවා, පහදිනවා, පිහිටනවා. හැබැයි මිදෙනවා යාගේ හිතේ එකේ. එන්නේ ඒකවත් මගේ කරගන්නේ. ඒකවත් දැරෙන්නේ. අන්නේ தත්ත්වයේ ඇතුණාම විශ්ව මේ විදිහට දැනගන්නවා. ආධ්‍යාත්මික ශුන්්‍යතාවයේ මෙනෙහි කරන මා තුල ආධ්‍යාත්මික ශුන්්‍යතාවයේ කෙරෙහි සිත බැස ගන්නවා. පහදිනවා, පිහිටනවා, මිදෙනවා. පිළිබඳ ඔහු මහා නුවණින් යුක්තව ඉන්නවා. මනා නුවණින් යුක්තව ඒ වගේම ඔහු බාහිර ශුන්්‍යතාවයේ මෙනෙහි කරනවා. ඒ වගේම ආධ්‍යාත්මික බාහිර ශුන්්‍යතාවයේ මෙනෙහි කරනවා. ඒ වගේම අරූප සමාපත්තිය මෙනෙහි කරනවා. අරූප සමාපත්තිය මෙනෙහි කරද්දී ඔහුගේ සිත අරූප සමවත තුල බැස ගන්නවා. පහදිනවා, පිහිටනවා, මිදෙනවා. මේ ස්වභාවය ඇතුණාම විශ්ව මේ විදිහට දැනගන්නවා. අරූප සමාපත්තිය මෙනෙහි කරන්නා වූ මගේ සිත අරූප සමාපත්තිය වල බැස ගන්නවා, පහදිනවා, පිහිටනවා, මිදෙනවා කියලා. එහි ඇති ස්වභාවය නෝනින් දැනගන්න. ඒ කියන්නේ ඒ අරූප ස්වභාවයවත් යමක් දෙයක් කරලා ගන්න නැහැ. ඒකේ පිහිටන්න ඒකවත් මම නෙමෙයි. මගේ නෙමෙයි. එතකොට යාගේ හිත රූපෙත් නැහැ, කාමෙත් නැහැ, අරූපෙත් නැහැ. කොහේ පිහිටනවාද කියලා අන්න එක තමයි ශුන්‍යතාවය. එයාගේ රූපෙත් නැහැ, අරූපෙත් නැහැ, කාමෙත් නැහැ. ඒ කියන්නේ එයා රූපය අල්ලලත් නැහැ. එතකොට එයා භාවනා කරන අරමුණ මොකද්ද? පුන්නේ අනිමිත්තයි. ශූන්‍යයි. අරූපේ නිමිති කරන්නේ නැහැ, රූපේ නිමිති කරන්නේ නැහැ. එයාගේ මමයා බැස ගන්න දැනක් නැහැ. සක්කාය දිට්ඨියට මමයාට පිහිටන්න දැනක් නැහැ, ඇඩ්‍රස් නැහැ. කිලින්ම ශුන්‍යතාවයටපත් වෙනවා. ශුන්‍යතාවයේ බවට ඒ කියන්නේ සිත මිදෙනවා මේ සියලු අරමුණු වලින්. ඒ කියන්නේ දුකෙන් මිදෙනවා. කෙලෙස් වලින් මිදෙනවා. බරෙන් මිදෙනවා. මොකද එයා පිහිටපු läගගත්ත අරමුණු කරපු අරමුණක් නැහැ. අල්ලලා නැහැ කිසි දෙයක්. ඒ කිසි දෙයක් අල්ලලා නැති වෙද්දි අපිට තේරෙන්න ගන්නවා මේ කිසිම දෙයක් ඇල්ලුවේ නැතත් ජීවත් වෙන්න පුළුවන්. වෙන්දට වඩා මේක සනීපයි. වෙන්දට වඩා ආතල්. මේ අල්ලන් ඉන්නවට වඩා මේ නොඇල්ලීම කියන එක නොඅල්ලා හිටියා කියලා මොකක්වත් ජීවිතේ වෙලා නැහැ. වෙන්දට වඩා ආතල් එකේ hina වෙලා ෆුල් ලයිෆ් එක මාවලස් වෙන්න පටන් ගන්නවා. ෆුල් සතුටු වෙන්න පටන් ගන්නවා. ඒ මට තේරෙනවා යකෝ මොකක්වත් අල්ලන්න ඕනේ නැහනේ. සතුටින් ඉන්න. ජීවත් වෙන්න මොකක්වත් ඕනේ නැහැ. මේ රූපයක් ඕනෙත් නැහැ, අරූප ඕනෙත් නැහැ, කාම ඕනෙත් නැහැ. කාමත් ඕනේ නැහැ, රූප ධානය ඕනෙත් නැහැ, අරූප ධානය ඕනෙත් නැහැ. මේ කිසිම දෙයක් අල්ලන්නේ නැතුව ඉද්දි මිනිස්සයාට එනවා ෆිට එකක්. ඒ හැබැයි අර මුලදී බය හිතෙනවා මේක පොඩක්. අයි අර එන්න මැදට එන්න මෙහෙම අල්ලන්න දෙයක් නැහනේ. අන්තිමට මැදයට එන්න මැද නැති වෙනවා මෙහෙම. මැද මෙහෙම අශූන්‍ය වෙලා යනවා. මෙහෙම මැදට ඇවිල්ලා මැද නැති වෙනවා. හිතන්නකෝ මැද නැතුණා මැදකුත් නැහැ, පරිධියක් නැහැ, කේන්ද්‍රයක් නැහැ, අතරක් නැහැ. ඉතින් ඒක වචනෙන් කියන්න බෑ. එයාට තේරෙනවා එයා මොකද එයා හැම තැනකම ශුන්‍යතාවය දැක්කේ. ඒ දකින්න එයා කිසිම ඇලෙත් නැහැ, හිත ඇලෙදොලෙත් නැහැ, රූපෙත් නැහැ, හිස් තැනෙත් නැහැ. ඔය කෙතනකවත් එයා පිළිහිලා නැහැ. ඉන්න අනිදස්සන වෙනවා. අනින්ද්‍රිය පටිබද්ධ වෙන කිසිම දෙයක් ඇසුරු වෙන්නේ නැති. අනින්ද්‍රිය පටිබද්ධ වෙනවා, අනිදස්සන වෙනවා. හැබැයි අපිට තේරෙනවා මේ අනිදස්සුනා කියලා හොඳට කතා කරන්න පුළුවන් නේ. හොඳට වැඩ කරන්න පුළුවන්. හොඳට වැඩ කරන්න පුළුවන්, hina වෙන්න පුළුවන්, නටන්න පුළුවන්, ගයන්න පුළුවන්, වයන්න පුළුවන්. ෆුල් ජීවිතය කියන්නේ ජීවිතේට වෙනම අර්ථකථනයක් එන්න ගන්නවා. වෙනම ඒකයි අපිට යාලා ගැන කතා කරන්න බෑ. මේ මිදිච්ච අය ගැන මිදිච්ච අය ඉන්න විදිහ අපිට කොහොමවත් ලකුණු කරන්න. මොකද යාලා කිසි තැනක නෑ යාලගේ ඇතුළ. හැබැයි ඒ කියන්නේ යාලා හැම තැන යාලට ඕන නම් රූපෙත් ඉන්නවා, ඕන නම් අරූපෙත් ඉන්නවා, ඕන නම් කාමෙත් ඉන්නවා. ඉතින් කොහොමද අපි අල්ලන්නේ ඊට පස්සේ යාලා? අන්න ඒකනේ වැඩේ. ඔය තැන් තුනෙන්ම ගැලවිච්ච කෙනා ඕන නම් යාට ඔය ඕන ස්වරූපයක ඉන්න පුළුවන්, ඕන ස්වරූපයක ශූන්‍ය වෙන්නත් පුළුවන්. එයා සියලු තැන්නේ ශූන්‍ය වෙලා තියෙන්නේ ඇතුළ. සියලු ස්වරූපයන්ගේ ශූන්‍යයි. ඒ ශූන්‍යතාවයේ තුල යාට ඕනම ස්වරූපයක් ඕනනම් ගන්නත් පුළුවන්. ඕනනම් අතල්ලා ඉන්නත් පුළුවන්. එයා වහලෙක් නෙමෙයි කිසිම ස්වරූපයක. හොඳයි අදට ඇතිනේ. එනකට තෙරුවන් සරණයි.